Hello everyone. ඔගලන්ව මම අද මගේ IELTS Trees channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න හිතුවේ Cambridge IELTS Book 15 වල තියෙන first reading test එක ගැන. ඉතින් මේකෙදි passages තුනක් ඕගලන්ට තියෙනවා. අපි හැමෝම ඒක දන්නවා. දැන් මුලින්ම මම කතා කරන්න යන්නේ passage 1 එක ගැන. මේකෙදි මම කතා කරන්න බලාපොරොත්තු වෙනවා මොන වගේ questions ද ඕගලන්ට ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම මොනවාද question types, keywords identify කරගන්නේ කොහොමද? ඒ සේරම answers එක්ක මම ඔයගොල්ලොත් එක්ක අද discuss කරන්න හිතුවා. ඉතින් අපි වැඩි වෙලා යවන්න නැතුව පටන් ගමු. first paragraph එක. එහෙම නැත්නම් passage එකට questions සාමාන්‍යයෙන් 13ක් වගේ තියෙනවා. දැන් මේකෙදි ඔයාලට maximum 20 minutes ගන්න පුළුවන්. හැබැයි මම කැමති ඒක ඔයගලන්ට කියන්න සාමාන්‍යයෙන් IELTS reading paper එකක මම කිව්වා දැන් sections 3ක් තියෙනවා. සාමාන්‍යයෙන් පළවෙනි section එකට වඩා second section එක අමාරුයි. second එකට වඩා third එක ඊට වඩා ටිකක් අමාරුයි. ඒ නිසා ඕගලන්ට මේ first passage එකේ තියෙන questions ටික විනාඩි 20කට වඩා කලින් ඉවර කරගන්න ඕගොල්ලෝ පුරුදු වුණොත් practice කරුවොත් අනිත් passages දෙකට ඕගලන්ට ටිකක් වැඩි වෙලාවක් ගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔළුවේ තියාගන්න ගමන් අපි අද lesson එක පටන් ගමු. දැන් Cambridge IELTS Book 15 වල reading test 1 එකේ අපිට තියෙන පළවෙනි passage එක තමයි nutmegs ගැන. nutmegs කියලා කියන්නේ a valuable spice. ඒ කියන්නේ බොහොම වටින කුළුබඩුවක්. අපි හැමෝම දන්නවා ලංකාවේ අපිත් මේක බොහොම පාවිච්චි කරන කුළුබඩු වර්ගයක්. දැන් මුල්ම questions 4 questions 1 to 4 අපිට තියෙන්නේ fill in the blanks type එහෙම නැත්නම් sentence completion question එකක්. fill in the blanks types 4. දැන් first question එක මම කතා කරුවොත් completes the notes below. Choose one word only from the passage for each answer. Write your answer in boxes 1 to 8 on your answer sheet. මේකෙදි මම මේක පොඩක් highlight කරන්න කැමතියි. ගොඩක් අය answers හරියට ලියනවා. කොහොම හරි identify කරගෙන answer එක ලියනවා. හැබැයි මෙන්න මෙතන තමයි ඕගොල්ලෝ වරද්ද ගන්න තැන. one word only කියලා තිබුණොත් ඒක කරුණාකරලා එක්ක underline කරගන්න. එහෙම නැත්නම් circle කරගන්න, highlight කරගන්න. ඒක ඔයාගේ ඔළුවට දාගන්න. ඔයාගේ answer එක හරි ගියාට වැඩක් නැහැ. ඔයා ඒක one word වලට වඩා exceed කරලා තිබුණොත්. ඒක ඔළුවේ තියාගන්න මේන්ම point එක විදියට. මොකද එහෙම නැත්නම් ඔයාගේ answer එක හරි ගියාට ඔයාට marks හම්බෙන්නේ නැහැ. අපි දැන් ගොඩක් අය මගෙන් අහන question එකක් තමයි and the වගේ articles උත් words විදියට ගණන් ගන්නවද කියලා. ඔව් ඒවා ගණන් ගන්නවා. one word කියලා කියන්නේ one word එකක්. එක වචනයයි. හරි. first question එක. ඔයගලන්ට දීලා තියෙන first question එක තමයි the leaves of the tree are blank in shape. The leaves of the tree are blank in shape. මෙතනදී question එක හරිම ලේසි. සාමාන්‍යයෙන් මම කිව්වා වගේ first few questions ඔයගලන්ට එච්චර අමාරුවට දෙන්නේ නැහැ. දැන් මේ question එකෙන් අහන්නේ මේ ගහේ leaves. ඒ කියන්නේ කොළ මොන shape එකක් ගන්නවද කියන එකයි. දැන් මේකෙදි ඔයගොල්ලෝ identify කරගන්න ඕන keywords තමයි leaves කියන වචනේයි shape කියන වචනේ. ඒ වචන දෙක ඔළුවට ආපුවම ඔයගලන්ට question එක read කරන්න පුළුවන් වෙන්න ඕන. leaves වල shape එක මොකක්ද? හරි. දැන් මම කියන්නම් කොහොමද මේ answer එක මම ගත්තේ කියලා. The first paragraph describes the characteristics of the tree in detail, including the leaves. පළවෙනි paragraph එක අපිට පැහැදිලි කරලා දෙනවා මේ ගහේ තියෙන characteristics. ඒ කියන්නේ ලක්ෂණ. මේකට ගහේ කොළත් ඇතුළත් වෙනවා. It can be seen in the second sentence. The tree is thickly branched with dark green oval leaves. මේක second sentence එකේ පැහැදිලිව කියනවා. දැන් keywords අපි ලියාගන්න එකේ හේතුව තමයි ඔයා මේ keywords වලින් තමයි paragraph එකේ ඔයාගේ answer එක spot කරන්න try කරන්න ඕන. දැන් මේකේ leaves කියන වචනේ තියෙනවා, shape කියන වචනේ තියෙනවා අපිට. ඒ දෙක paragraph එකේ spot කරන්න ඔයා try කරන්න ඕන. සමහර වෙලාවට මේ වචනේම ඔයාට එන්නේ නැහැ. synonyms එන්න පුළුවන්. ඒ කියන්නේ සමාන පද. Referring first to the color and then to the shape, stating that the leaves are oval. Therefore, oval is the answer. දැන් මේකේ leaves ගැන කියද්දි ඒගොල්ලෝ කියනවා මේවා dark green.
ඒ වගේම thickly branched. ඒ කියන්නේ බොහොම ඝනකමට අතු හැදෙනවා. dark green කියලා කියන්නේ ඒකේ color එක. shape එකක් එතනින් කතා කරන්නේ නැහැ. ඉතින් මෙතන shape එක oval leaves කියන එකෙන් තමයි අපිට ගන්න වෙන්නේ. උත්තරේ oval. හරි. අපි දැන් යමු second question එකට. The blank surrounds the fruit and breaks open when the fruit is ripe. The blank surrounds the fruit and breaks open when the fruit is ripe. හරි. මේ question එකෙන් අපිට දල වශයෙන් මම කතා කරනවා නම් මෙතනදී කතා කරන්නේ fruit එක ඉදෙනකොට ripe කියලා කියන්නේ ඉදෙනවා කියන එක. ඉදෙනකොට මේ fruit එක surround වෙලා තියෙන මොන හරි දෙයක්. ඒ කියන්නේ cover වෙලා තියෙන මොන හරි දෙයක් break වෙනවලු. ඒ කියන්නේ කැඩෙනවලු. ඒක තමයි මෙතන පැහැදිලිව කියන question එක. keywords විදිහට අපිට මෙතන ගන්න පුළුවන් surrounds කියන වචනේ, fruit කියන වචනේ, open කියන එකයි, ripe කියන එකයි. open වෙනුවට breaks open ඔයගලන්ට ලියා ගන්න පුළුවන් නම් වඩා හොඳයි. මම මේක කෙටි කරන්න නිසායි open කියන වචනේ පාවිච්චි කරුවේ. හරි. paragraph 1 එකේ මේක පැහැදිලිව සඳහන් වෙනවා. අපි බලමු ඒ කොහොමද කියලා. In paragraph 1 there are two sentences mentioning the fruit. The fruit is encased in a fleshy husk. Fruit එක encased කියලා කියන්නේ වට වෙලා case එකක් වගේ තියෙනවා කියන එක. දැන් මෙතනදී මේ case කියන වචනේ surrounds කියන එකට synonym එකක්. මම හිතනවා ඔයගලන්ට ඒක identify කරන්න පුළුවන් වෙයි කියලා. When the fruit is ripe, this husk splits into two halves along a ridge running the length of the fruit. පැහැදිලිවම මෙතන උත්තරය ඔයගලන්ට කියනවා. දැන් ripe කියන වචන ඔයාලට spot කරගන්න පුළුවන් skimming වලින්. එහෙම නැත්නම් scanning technique එකෙන්. This husk splits into two halves along a ridge running the length of the fruit. මෙතන පැහැදිලිව කියනවා මොකක්ද split වෙන්නේ කියලා. දැන් මේ breaks open එහෙම නැත්නම් open කියන වචනෙට synonym එකක් විදියට අපිට ගන්න පුළුවන් මේ split කියන වචනේ. split කියලා කියන්නේ දෙකට බෙදෙනවා කියන එක. To be encased in something is to be covered completely by something. Encased කියලා කියන්නේ මොන හරි දෙයක් completely cover වෙලා තියෙනවා කියන එක. So it can be understood the other way round that a fleshy husk surrounds the fruit. Moreover, splitting into two halves is a simple image of breaking open. So it is once again confirmed that husk is the answer. හරි. හොඳට මතක තියාගන්න ඔයාලා මේක ආන්සර් කරන්න ඕන one word එකකින්. එතකොට මේකේ ආන්සර් එක තමයි ඔයාලට ගන්න පුළුවන් husk කියන වචනේ. හරි. අපි යමු third question එකට. The blank is used to produce the spice nutmeg. The blank is used to produce the spice nutmeg. මොකක් හරි මේ ගෙඩියේ හරි ෆෘට් එකේ හරි ගහේ හරි කොටසක් ගැනයි මේ අහන්නේ. ඒක පාවිච්චි වෙනවලු නිෂ්පාදනය කරන්න මේ ස්පයිස් එක. nutmeg කියන ස්පයිස් එක. මේකෙදි keywords විදියට මම ගත්තේ produce කියන වචනේ spice nutmeg කියන වචනේ. අපි බලමු දැන් මේක කොහොමද paragraph එකේදී spot කරගන්නේ කියලා. Although the nutmeg is mentioned in both paragraph 1 and 2, but paragraph 2 is focused on the historical application of the nutmeg. Paragraph 2 එකේ කතා කරන්නේ මේකේ history එක පැත්ත. ඒ කියන්නේ ඉතිහාසය පැත්ත. Not the origin different parts of the plant. ඒකෙදි කතා වෙන්නේ නැහැ මේ plant එකේ තියෙන වෙනස්කම් සහ කොටස් ගැන. So we would once again pay attention to paragraph 1. දැන් ඒ නිසා අපි ආපහු සැරයක් මේකේ උත්තරෙත් අපිට ගන්න වෙන්නේ paragraph 1 එකෙන්. The spice nutmeg is brought up in the last sentence. Spice nutmeg කියන වචනේ ඔයගොල්ලෝ මෙතන skimming වලින් identify කරගන්න ඕන keyword එකක් විදියට. ඒක paragraph 1 එකේ අන්තිම හරියට වෙන්න තමයි තියෙන්නේ. අපි බලමු ඒ කොහොමද කියලා. These are the sources of the two spices nutmeg and mace. The former being produced from the dried seed and the latter from the aril. As the former refers to the subject that was mentioned first, which in this case is the spices nutmeg, it can be inferred that the spices nutmeg
is produced from the dried seed, revealing the answer to be the seed. හරි. මෙතනදී පැහැදිලිවම කියනවා මොකක්ද ගන්නෙ ස්පයිස් එක විදියට කියලා. මේ බලන්න මේ වාක්‍ය මම ඒක highlight කරන්නම්. ආපහු සැරයක් අපි ඒක කියවමු. These are the sources of the two spices nutmeg and mace. The former being produced from the dried seed and the latter from the aril. Former කියන වචනේ තමයි මේකේ subject එක. එතකොට spices nutmeg එක විදියට ගන්නෙ seed කියන එක කියලා අපිට පැහැදිලිවම මෙතන අඳුර ගන්න පුළුවන්. එතකොට වාගේ answer එක වෙන්නේ seed. ඒ කියන්නේ ඒ ඇතුලේ තියෙන පොඩි ඇටේ. හරි. Fourth question එක. The covering known as the aril is used to produce. දැන් අපි ඉස්සෙල්ලා කතා කරුවා spice nutmeg එක. එතනදිම ඔයගලන්ට මං හිතනවා මේ වචනේ මතක ඇති කියලා aril කියන වචන ගැන අපි කතා කරා. ඒ කියන්නේ ඒකේ තියෙන තවත් part එකක්. මේකෙදි අපිට ගන්න පුළුවන් keywords තමයි covering, aril and produce. මේක මේ aril කියන වචනේ සමහර අය එක එක විදියට pronounce කරනවා. ඒක හින්දා ඒ ගැන වැඩි වද වෙන්න එපා. මොකද මේක අපිට එච්චර හුරු වචනයක් නෙවෙයි. We find the answer to this question in the same last final sentence, that of the paragraph 1, that we look into in found the answer to question 3. The latter refers to the subject spice that was mentioned later after nutmeg, which is the mace. Mace එක තමයි මෙතන අපිට එන උදාහරණය. එහෙම නැත්නම් උත්තරේ මේ aril කියන part එක හදන්න උදව් වෙන්නේ mace කියන එක කොටස හදන්න. එහෙම නැත්නම් ස්පයිස් එකේ ඒ අදාළ කොටස හදන්න උදව් වෙන්නේ මේ aril කියන එක. The previous sentence explains the meaning of the word aril, which is the red covering surrounding the seed. aril කියලා කියන්නේ අර ඒ පුංචි ඇටේ මදේ වගේ එක වටේ තියෙන රතු පාට cover එකට. Note that the keyword covering is mentioned here. දැන් covering කියන එක තමයි අපි aril එකක් විදියට synonym එක විදියට ඔයාලා identify කරන්න ඕන. Therefore, it can be understood that the mace is produced from the aril, confirming that our answer is the mace. මම හිතනවා ඒ උත්තරෙත් දැන් පැහැදිලි ඇති. හරි, අපි යමු 5th question එකට. දැන් 5th question එකේ ඕගලන්ට තියෙන්නේ true false not given questions type එකක්. දැන් මේකෙදි මේක ටිකක් ගොඩක් අය වරද්ද ගන්න question type එකක්. දැන් මම මේක කරගෙන යද්දී ඔයගලන්ට පැහැදිලි කරන්නම්. true කියලා ඔයගලන්ට දාන්න පුළුවන් මොන වගේ අවස්ථාවල් වලටද, false කියලා දාන්න පුළුවන් මොන වගේ අවස්ථාවල් වලටද, not given කියලා අපිට දෙන්න පුළුවන් මොන වගේ situations වලටද කියලා. හරි. 5th question එක විදියට ඔයාලට දීලා තියෙන්නේ in the Middle Ages most Europeans knew where nutmeg was grown. Middle Ages වලදී ගොඩක් Europeansලා දැනගෙන හිටියලු nutmeg කොහෙද වැවෙන්නේ කියලා. හරි. Keywords විදිහට මම identify කරුවේ Middle Ages, Europeans, new, grown කියන වචන හතර. හරි. මම පෙන්නන්නම් දැන් මම මේකට උත්තරේ කොහොමද identify කරුවේ කියලා. මේකේ උත්තරේ false. ඒ කියන්නේ වැරදි. ඒක මම ගත්තේ කොහොමද කියලා අපි දැන් බලමු. Through scanning, we can see that the Middle Ages period is mentioned in paragraph 2. දැන් paragraph 2 එකේ තමයි Middle Ages කියන වචනේ තියෙන්නේ. අපිට spot කරන්න පුළුවන්. ඒ නිසා ඔයාලා වෙන paragraphs කියවලා වැඩක් නැහැ. paragraph 2 එකේ තමයි මේකේ answer එක තියෙන්නේ. So we would look into this one. Arabs were exclusive importers of the spice to Europe. Arabiansලා තමයි Europesලාට import කෙරුවේ මේ spice එක. So it can be understood that they are the only people having access to the source of the nutmeg. Moreover, they never revealed the exact location of the source. මෙන්න මේ වාක්‍යයෙන් තමයි අපිට මේකේ උත්තරේ ගන්න පුළුවන්. මේක කෙලින්ම කියන්නේ නැහැ යුරෝපියන්ස්ලා දැනගෙන හිටියද නැද්ද කියන එක. but ඒගොල්ලෝ කියනවා they කියලා කියන්නේ Arabiansලා. They never revealed කියන්නේ දැනෙව්වේ නැහැ කියන එක. ඒ කියන්නේ එලි කෙරුවේ නැහැ කියන එක. The exact location of the source. මම හිතනවා පැහැදිලි. Which means that no Europeans other than the Arabs know the source of the nutmeg, which is where it was grown.
Therefore, this statement is false. මේකේ කෙලින්ම කියලා නෑ යුරෝපියන්ස්ලා දැනගෙන හිටියේ නෑ කියන එක. හැබැයි අරගොල්ලෝ කියලා තියෙනවා අරාබියන්ස්ලා කිසිම කෙනෙක්ට මේකේ සෝස් එක එහෙම නැත්නම් නට්මෙග් කොහෙද වැවෙන්නේ කියලා දැනගන්න තිබ්බේ නැහැ කියලා. ඒකෙන් අපිට අයිඩෙන්ටිෆයි කරන්න පුළුවන් මේ උත්තරේ false කියලා. හරි. අපි බලමු 6th one. The VOC was the world's first major trading company. VOC තමයිලු nutmegs ලව trade කරපු first company එක. first major company එක. හරි. Keywords VOC first major trading. Okay. අපි බලමු මේකේ උත්තරේ විදිහට මම ගත්තේ not given. ඒක ආවේ කොහොමද කියලා මම explain කරන්නම්. As the VOC was mentioned only in paragraph 4, this paragraph would be investigated. දැන් VOC කියන වචනේ අපිට මෙතන identify කරන්න පුළුවන් 4 වෙනි paragraph එකේදී. ඒ නිසා ඔයගොල්ලෝ වෙන paragraphs කියවලා වැඩක් නැහැ මේකට. 4th එකේ තමයි මේකේ උත්තරේ තියෙන්න ඕන. In this statement, the word first refers to the idea that there was no major trading company before the VOC. මේ first කියන වචනයෙන් අපිට identify කරන්න පුළුවන් VOC එකට කලින් වෙන කිසිම major company එකක් තිබිලා නැහැ කියලා. However, there was no sentence mentioning this. The only sentence emphasizing the position of describing the VOC is that it was the richest commercial operation in the world. මෙතනදී මේ VOC එක ගැන කියන එකම sentence එක අපිට මේ trading සම්බන්ධයෙන් ඒගොල්ලෝ තමයිලු හිටපු richest commercial operations. ඒ කියන්නේ පෝසත්ම වාණිජමය operations. ඒ කියන්නේ නිෂ්පාදන කරපු place එක. Not the first. මෙතනදී කියවෙන්නේ නැහැ මේගොල්ලෝ firstද නැද්ද කියන එක. We do not know if it was the first trading company. Only that it was rich. අපි දන්න එකම දේ මේගොල්ලෝ richest කියන එක විතරයි. First the last the middle the කියන එක අපි දන්නේ නැහැ. Therefore, it is not given to confirm whether this statement is true or false. ඒ නිසා මේක හරිද වැරදිද කියලා අපිට identify කරන්න විදියක් නැහැ. We have no information to confirm if the statement is true or false. ඒ නිසා මම මේකේ උත්තරේ විදියට ගන්නෙ not given. Trading company කියන එකට තමයි synonym එකක් විදියට commercial operation කියන එක මේ paragraph එකේදී දීලා තියෙන්නේ. හරි. අපි යමු 7th question එකට. Following the Treaty of Breda, the Dutch had control of all the islands where nutmeg grew. Following the Treaty of Breda, the Dutch had control all the islands where nutmeg grew. Treaty of Breda කියලා කියන්නේ ඒක agreement එකක්. Breda කියන agreement එක යටතේ Dutchesලාට විතරයිලු පුළුවන් උනේ nutmeg කොහෙද වැවෙන්නේ කියන එක control කරන්න. මම මේකේ keywords විදිහට අරන් තියන්නේ following Treaty of Breda, Dutch control all where nutmeg grew. මේ වචන ටික තමයි මම අරන් තියන්නේ. හරි. මේකේ උත්තරේ විදිහට මම දෙන්නේ true. අපි බලමු කොහොමද මේ true කියන එක ආවේ කියලා. By using the scanning technique, we can see that the Treaty of Breda is brought up referred to in paragraph 5. මේ වචනේ අපිට ලැබෙන්නේ paragraph 5 එකේ. ඒ නිසා ඔයගලගේ උත්තරේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන paragraph 5 වල. Which mentions how the Dutch and British arrived at the settlement and that what happened afterwards. මේකෙදි කතා වෙනවා අපිට තේරුම් කරනවා Dutchesලයි Britishලයි කොහොමද settlement එකකට ආවේ ඊට පස්සේ මොකද්ද උනේ කියලා. The paragraph shows that the Dutch managed to be securely in control of the Bandas. Bandas or Bandas. Dutchලා බොහොම successfully manage කෙරුවලු මේ Bandas කියන දිවයින. එහෙම නැත්නම් island එකක්. Where all nutmeg production was concentrated into easily guarded areas. Nutmeg production එක බොහොම guarded areas. ඒ කියන්නේ අධි ආරක්ෂාවක් යටතේ තමයි තිබිලා තියෙන්නේ. And there was no chance a fertile seed
which could be grown elsewhere would leave the islands. ඒ නිසා කිසිම හැකියාවක් තිබුණේ නැහැලු fertile seed එකක්. ඒ කියන්නේ රෝපණය විය හැකි මට්ටමේ තියෙන seed එකක් මේ island එකෙන් පිටට යන්න කොහොමත් හැකියාවක් තිබුණේ නැහැලු. Which this means that the Banda Islands were the sole islands that were nutmeg growing. මේ වාක්‍යයෙන් පැහැදිලිවම කියනවා බැන්ඩා අයිලන්ඩ් වලින් පිට නට්මෙග් වැවෙන්න හැකියාවක් ඒගොල්ලෝ ඉඩ තිබ්බේ නැහැ කියලා. And the Dutch were fully in control of those, except for only the island of Run. Run කියන island එකට පිටින් Run කියන island එක මෙතන exception එකක් විදියට දීලා තියෙනවා. ඒ කියන්නේ ඒක ඇර. අපි බලමු ඒක කොහොමද මෙතනට ඇතුළත් වෙන්නේ කියලා. However, through the Treaty of Breda, the ownership of this island of Run was also transferred to the Dutch. මේ Run කියන island එකේ අයිතියත් එහෙම නැත්නම් ownership එකත් මේ settlement එක යටතේ agreement එක යටතේ Dutchesලාට ලැබුණලු. Therefore, after the Treaty of Breda, it is true that all the islands where nutmeg grew were under the control of the Dutch. ඒ නිසා මේ nutmeg වැවිච්ච හැම island එකක්ම control එක තිබුණේ Dutchesලාට තමයි. ඉතින් ඒ නිසා answer එක true. 8th question එක. Middle Ages nutmeg was brought to Europe by the මේක ඔයගලන්ට තියෙන්නේ table එකක් විදියට ඒක fill in the blanks කරන්න තමයි තියෙන්නේ. ages 3කට 4කට මේක කැඩිලා තියෙනවා. first question එකේදී එන්නේ අපිට middle ages කියන part එක. ඒ කියන්නේ යම්කිසි කාලවකවානුවක්. nutmeg was brought to Europe by the කවුද nutmeg Europe වලට ගෙනාවේ? keywords විදියට මම ගත්තේ middle ages brought to Europe. හරි. අපි බලමු මේකේ explanation එක. We would look into paragraph 2 where the Middle Ages period was brought up is mentioned. As mentioned, here it is stated that throughout this period, the Arabs were the exclusive importers of the spice to Europe. Paragraph 2 එකේදී තමයි Middle Ages ගැන කතා කරන්නේ. ඒකෙදී මෙන්න මේ sentence එක තියෙනවා. Throughout this period, මේ period එක පුරාවටම Arabsලා තමයිලු importersලා විදියට මේ spice එක Europe වලට ගෙනාවේ. Which means that the Arabs were the only people that brought nutmeg to Europe in the Middle Ages. Therefore, Arabs is the answer here. මෙතන පැහැදිලිවම කියනවා Arabsලා තමයි exclusive importers. ඒ කියන්නේ සම්පූර්ණ අයිතිය තිබුණු importersලා. ඉතින් උත්තරේ Arabs. 9th question එක. 17th century. මෙතනදී කතා කරන්නේ දැන් ඉස්සෙල්ලා අපි කතා කරා Middle Ages දැන් 17th century එක ගැන. 17 වෙනි ශතවර්ෂයේ. Demand for nutmeg grew as it was believed to be effective against the disease known as the nutmeg වලට තිබුණු demand එක වැඩි වුණාලු මොකක් හරි ලෙඩකට මේකේ තිබුණු ප්‍රතිශක්තිය. එහෙම නැත්නම් ඒ ලෙඩේ හොඳ කරන්න තිබුණු හැකියාව නිසා. ඉතින් දැන් අහන්නේ මේ ලෙඩේ මොකක්ද කියලා. හරි. keyword එකක් විදියට මම ගත්තේ 17th century and disease කියන එක. The 17th century starts from 1600, so we would look into where this period was first mentioned. Paragraph 4. Paragraph 4 එක තමයි අපිට මෙතන 17th century එක ගැන විස්තර තියෙන paragraph එක. In this paragraph, a disease that was called the plague was mentioned, which was doctors decided could be cured by nutmeg, making everyone want it at the time. Therefore, plague is the answer for question 9. plague එකක් කියලා කියන්නේ වසංගතයකට. ඉතින් මෙතන පැහැදිලිවම කියනවා ડોක්ටර්ස්ලා ඩිසයිඩ් කෙරුවලු මේ nutmeg කියන එක මේ plagues වලට තියෙන හොඳ බේතක් කියලා, කියෝ එකක් කියලා. ඒ නිසා plague කියන එක තමයි උත්තරේ විදියට මම ගත්තේ. 10th question. ඒකත් 17th century එකෙන්ම තමයි අපිට දීලා තියෙන්නේ. Put blank on nutmeg to avoid it being cultivated outside the islands. nutmeg වලට මොකක් හරි දෙයක් එළියෙන් ගාපුවම ඒක
islands වලින් පිට වැවෙන්නේ නැහැලු. දැන් මේ මොකක්ද කියලා තමයි මේ අහන්නේ. Keywords විදිහට මම ගත්තේ 17th century, Dutch, avoid, outside, obtain, British. The information on the Dutch protecting its monopoly position was brought up is given in paragraph 5. මේකේ ප්‍රොටෙක්ෂන් එක. එහෙම නැත්නම් නට්මෙග් එක ඒගොල්ලන්ගේ මොනොපොලි එකක් විදිහට. ඒගොල්ලන්ගේ ඒ කියන්නේ ඒගොල්ලෝ විතරක් මේක පාලනය කරා කියන එක අපිට හම්බෙන්නේ paragraph 5 එකේ. It means that all exported nutmeg was covered with lime to make sure there was no chance a fertile seed which could be grown elsewhere would leave the island. පැහැදිලිවම උත්තරේ තියෙනවා හරිම ලේසි sentence එකක්. nutmeg එක වටේට lime ගෑවලු. එහෙම නැත්නම් දෙහි ගෑපුවම මේක island වලින් පිට කොහෙටවත් වැවෙන්නේ නැහැලු. It could then be understood that to avoid fertile seed being grown or cultivated. Outside the islands, the Dutch had used lime-covered nutmeg, or in other words, put lime on nutmeg. Therefore, lime is the answer for question 10. Lime තමයි මේකට දෙන්න පුළුවන් උත්තරේ. Cultivated කියන එකට synonym එක විදියට අපිට grown කියන වචනේ ගන්න පුළුවන්. 11th question. ඒකත් 17th century එකෙන්මයි ඇවිල්ලා තියෙන්නේ. Finally obtained the island of blank from the British. මේක අපිට කලිනුත් හම්බෙච්ච එකක්. මේගොල්ලෝ ඩච්ලා බ්‍රිටිෂ් ළගෙන් ගත්තු අයිලන්ඩ් එක මොකක්ද කියන එක. මේක ඔයාලට මතක නම් දැනටත් මතක ඇති උත්තරේ මොකක්ද කියලා. Keywords 17th century, Dutch, avoid, outside, obtained, British. It is mentioned that although the Dutch were in control of the Banda Islands, one of the islands called Run was under the control of the British. After the exchange offered by the Dutch, the British gave the island of Run to them. It can therefore be said that the Dutch finally obtained the island of Run from the British. පැහැදිලිවම කියනවා බ්‍රිටිෂ්ලා agreement එකක් හින්දා ඩචස්ලාට මේ Run කියන island එක දුන්නලු. ඒ නිසා අපිට උත්තරේ විදිහට ගන්න පුළුවන් Run කියන එක. ඊළඟට අපි යමු 12th question එකට. මේකෙදි අපිට කතා කරන්න වෙන century එක තමයි 18th century. 1770 nutmeg plants were secretly taken to. 1770 දී nutmeg plants හොරෙන් ගෙනියලා තියෙනවලු. අපි බලමු කොහෙටද කියලා. Keywords 1770 secretly taken. As 1770 was mentioned in paragraph 6, we would investigate this paragraph. කෙලිම ස්කෑන් කරන්න පුළුවන් මෙන්න මේ අවුරුද්ද තියෙනවා paragraph 6 වල. ඒ නිසා අපිට එතනින් තමයි උත්තරේ ගන්න වෙන්නේ. It states that a Frenchman smuggled nutmeg plants to safety in Mauritius. Frenchman කෙනෙක් එහෙම නැත්නම් ප්‍රංශ ජාතිකයෙක් smuggle කරුවලු. smuggle කියන්නේ illegally එක තැනකින් තව තැනකට මොන හරි දෙයක් ගෙනියනවා කියන එක. Smuggle means to steal or to take something secretly. So this is the piece of information we are looking for. Therefore, Mauritius is our answer to question 12. Mauritius කියන ප්‍රදේශයට තමයි රටට තමයි මේක ගෙනියලා තියෙන්නේ. ඒ නිසා උත්තරේ විදිහට අපිට ගන්න වෙන්නේ Mauritius. හරි. 13th question එකට අපි යමු. Late 18th century, 1778, half the Banda Islands nutmeg plantations were destroyed by a 1778 දී මේ nutmeg plantations ගොඩක් භාගයකට වඩා විනාශ වුණාලු. මොනා හින්දාද? බලමු. 1778 half Banda Islands destroyed. Keywords විදියට මම ගත්තේ ඒවා. මේ red color වලින් highlight කරලා තියෙන words. An event in 1778 is mentioned in paragraph 6. A volcanic eruption in the Banda region caused a tsunami that wiped out half the nutmeg groups. පැහැදිලිවම කියනවා මොකක්ද මේ half වලට වඩා nutmeg විනාශ කෙරුවේ කියලා. Wipe out කියන්නේ completely හොදලා දාලම ඇරියා කියන එක.
has the same meaning with as destroy. සම්පූර්ණ විනාශ කරා. ඉතින් ඒ නිසා and it can be understood that the tsunami is the direct cause of this event. Therefore, tsunami is the missing word here. tsunami තමයි මේකේ උත්තරේ විදියට අපිට ගන්න පුළුවන්. දැන් ඒක තමයි අපේ paragraph 1 එකේ තියෙන questions ටික questions 13. අපි ඊළඟට කතා කරමු paragraph 2 එකේ තියෙන questions ගැන. හරි. මම දැන් ඔයගලන්ට explain කරන්න යන්නේ passage 2 driverless cars. දැන් මේ passage 2 එක අපිට තියෙන්නේ driverless cars ගැන. ඒ කියන්නේ driversලා නැතුව drive කරන්න පුළුවන් cars ගැන. දැන් අපි අහලා තියෙනවා foreign countries වල මේ වගේ ඒවා දැනටත් ඒ කියන්නේ පාවිච්චියට ගන්නනවා. ඉතින් ඒ ගැන ලියවිච්ච passage එකක් තමයි අපිට passage 2 එකේදී දීලා තියෙන්නේ reading test 1 book 15th වල. හරි. Questions 14 to 18th. Reading passage 2 has 7 paragraphs A to G. දැන් reading වල මේ passage 2 එකේ A to G paragraphs අපිට 7ක් දීලා තියෙනවා. sub paragraphs A B C D E F G කියලා. ඔයගලන්ට ඒක පේනවා ඇති ඔයගලන්ගේ reading passage එකේ. Which section contains the following information? දැන් මෙතනදී අපෙන් අහන ප්‍රශ්නේ තමයි 14 වෙනි ඉඳලා 18 වෙනකන් මේ දීලා තියෙන ඒ කියන්නේ sentence එක එහෙම නැත්නම් මේ information එක ඇතුළත් වෙන්නේ මොන passage එකේද කියන එක. ඉතින් මේකටත් ඔයගලන්ට keywords use කරන්න පුළුවන්. ඇත්තටම reading වල හැම question එකකටම ඔයගලන්ට keywords අනිවාර්යයෙන්ම use කරන්න වෙනවා. ඒක හරිම ලේසි shortcut එකක් හරි උත්තරේ හොයාගන්න. හරි. අපි දැන් බලමු මේ වගේ එකක් කොහොමද අපි උත්තරේ හොයාගන්නේ කියලා. හැම එකක්ම spot කරගන්න ලේසි. ඔයගොල්ලෝ keywords එහෙම නැත්නම් ඒවල synonyms ටක් ගාලා අඳුර ගැනීමේ හැකියාව වලට තියෙනවා. හරි. අපි බලමු දැන් 14th question එක. Reference to the amount of time when a car is not in use. මෙතන අහන්නේ දල වශයෙන් කාලයක් අහනවා car එකක්. ඒගොල්ලන්ගේ ඒ කියන්නේ ජීවිත කාලයේදී use වෙන්නේ නැතුව තියෙන කාලය. අපි හිතමු percentage එකක් විදියට කියලා ප්‍රතිශතයක් විදියට කියලා ඒ වගේ. හරි. මේකෙදි මේ ප්‍රශ්නේදී අපිට ගන්න පුළුවන් keywords තමයි time not in use. car කියන එක මම මෙතන keyword එකක් විදියට ගත්තේ නැහැ. මොකද ඒක හැමතැනම ලියවිලා තියෙන දෙයක්. ඒ වගේම අපි දන්නවා මේ කතා කරන්නේ අපි car ගැන කියලා. Okay? ඒ නිසා මම මේක keyword එකක් විදියට මෙතන අරගෙන නැහැ. Paragraph C states that at present the average car spends more than 90% of its life parked. දැන් paragraph C එකේ අපිට කියවෙනවා averagely ඒ කියන්නේ සමස්තයක් වශයෙන් ගත්තහම car එකක් එයාගේ ජීවිත කාලෙන් 90%ක් පාක් කරලලු තියෙන්නේ. දැන් එතකොට අපි මෙතනදී සාමාන්‍ය බුද්ධිය use කරන්න ඕන අපේ general knowledge එක use කරන්න ඕන car එකක් පාක් කරලා තියෙනවා කියන්නේ එයා use වෙන්නේ නැහැ කියන idea එක. ඒකයි මම ඔයගලන්ට කිව්වේ හැම වෙලාවෙම අර directlyම answer එක දෙන්නේ නැහැ. ඔයාලා පොඩ්ඩක් ඒක read කරලා තේරුම් ගන්න ඕන මොකද්ද මේ කියන්නේ කියලා. ඒ නිසා අපිට මෙතන උත්තරේ 90%ක් විදියට ඒගොල්ලෝ දීලා තියෙනවා ප්‍රතිශතයක් විදියට. ඒ නිසා අපිට මෙතන answer එක C කියලා ගන්න පුළුවන්. හරි. අපි යමු 15th question එකට. Mention of several advantages of driverless vehicles for individual road users. Mention of several advantages of driverless vehicles for individual road users. Individual road users කියලා කියන්නේ තමුන් තනියම පාර use කරන අයට. එහෙම නැත්නම් තමුන් තනියම drive කරන අයට. මේගොල්ලන්ට මේ driverless cars වල තියෙන advantages තමයි මේ අහන්නේ. හරි? එතකොට මෙතනදී මම ගත්තු keywords තමයි advantages individual road users කියන දෙක. keywords ඕනාවට වඩා වැඩි කරගන්න එපා. එතකොට ඔයගලන්ට අමාරුයි. මොකද සමහර වෙලාවට same answers same keywords දැන් කීප එක repeat වෙන්න පුළුවන්. ඒ නිසා අර අත්‍යවශ්‍යමයි කියලා හිතන keywords විතරක් ඔයගොල්ලෝ highlight කරගන්න බලන්න. හරි. While several paragraphs mention the advantages of driverless vehicles, most are about the effects on the large society as a whole. දැන් මෙතන මේ ගොඩක් paragraphs වල අපිට කියනවා driverless vehicles එහෙම නැත්නම් driverless cars වල තියෙන advantages ගැන. දැන් මේක tricky question එකක්.
මේ question එක ගොඩක් වෙලාවට mislead වෙන්න පුළුවන් question එකක්. හැබැයි මෙතන අපෙන් අහලා තියෙන්නේ driverless cars වල advantage නෙමෙයි driverless cars use කරන එකෙන් individual road users ලට ලැබෙන advantages. ඒක අමතක කරන්න එපා. individual road users කියන එක keyword එකක් විදිහට අපි ගත්තේ ඒකයි. Most are about the effects on the large society as a whole. දැන් මේ ගොඩක් advantages මෙයාලා මේ paragraphs වල ලියලා තියෙන්නේ සමස්තයක් විදියට සමාජයේම ඒ කියන්නේ විදියට ගත්තාම. හරි? නැතුව individual road users ලා විදියට නෙමෙයි. හැබැයි only paragraph B mentions the pros for individual road users. දැන් මේ වචනේ දැනගෙන ඉන්න එක හරිම වැදගත්. pros. pros කියලා කියන්නේ advantages. ඒකේ අනිත් එක තමයි ඇන්ටනිම් එක තමයි cons. pros and cons කියලා කියන්නේ advantages and disadvantages. ඔය වගේ questions writing වලදීත් අපිට හම්බ වෙනවා pros and cons of information technology. pros and cons of mobile phones. ඒ වගේ අහනවා. ඒ කියන්නේ advantages and disadvantages. හරි. දැන් paragraph B එකේ mention වෙනවා pros කියන වචනේ තමයි synonym එක. හරි. එතකොට ඔයා මේ වචනේ දැනගෙන හිටියේ නැත්නම් මේකේ උත්තරේ හොයාගන්න ඔයාලට ටිකක් අමාරු වෙනවා. Specifically, the author shows how the technology could reduce road collisions involving human error and free the time people spend on driving. Therefore, the answer is B. මෙතන road collisions එහෙම නැත්නම් collisions කියලා අපිට කියන්නේ road accidents. ඒකත් synonym එකක්. දැන් මේකේ advantages විදියට main advantages විදියට දීලා තියෙන්නේ මේ driverless cars individual road users ලට කොහොමද උදව් වෙන්නේ කියන එකට main දේ දීලා තියෙන්නේ human error. ඒ කියන්නේ මිනිස්සුන්ගේ අතින් වෙන්න පුළුවන් අඩුපාඩු වලින් වෙන accidents අඩු වෙනවා. අනිත් එක තමයි මිනිස්සුන්ට ගොඩක් free time එකක් හම්බ වෙනවා drive කරන අතරතුර තමුන්ගේ දෙයක් කරගන්න. මොකක් හරි එක්ක read කරන්න නැත්නම් තමුන්ගේ වැඩක් කරගන්න. මොකද driving වලට තමුන් attention දෙන්න ඕනේ නැහැ. ඒ නිසා අපේ උත්තරේ B. හරි. 16th question. Reference to the opportunity of choosing the most appropriate vehicle for each trip. Reference to the opportunity of choosing the most appropriate vehicle for each trip. හැම ගමනකටම තමුන්ට ගැළපෙන appropriate ගැළපෙන okay suitable කියන වචනේ ගැළපෙන mode of communication එහෙම නැත්නම් තමුන්ට ගැළපෙන vehicle එක තෝරාගැනීමේ හැකියාව තිබීම ගැන තමයි ඒක තියෙන paragraph එක ගැන තමයි මේ අහන්නේ. හරි. මම මෙතන keywords විදිහට ගත්තේ opportunity, appropriate vehicle, each trip. මෙතන paragraph E එක පොඩ්ඩක් අපි බැලුවොත් එතන state වෙනවා if drivers will have the freedom to select one that best suits their need for a particular journey. දැන් මෙතන මේ best suit කියලා කියන්නේ හොඳටම ගැලපෙනවා කියන එක. ඒකට අපිට මෙතන synonym එකක් තියෙනවා appropriate. each trip කියන එකට synonym එකක් තියෙනවා particular job. එතකොට ඔයා මේක ටග් ගාලා ස්පොට් කරගත්තොත් keywords වලින් අපිට ඔයාට ලේසියෙම උත්තරේ හොයාගන්න පුළුවන් මොකක්ද කියලා. තව පොඩි දෙයක් තියෙනවා මෙතන තව වචනයක් තියෙනවා select one that best suits one connect. එතකොට අපිට ඒකෙත් ප්‍රශ්නේ පොඩි hint එකක් ගන්න පුළුවන් මේ කතා කරන්න යන්නේ තමුන්ට ගැළපෙන mode එක එහෙම නැත්නම් vehicle එක ගැන කියලා. The author then explains that consumers could see this happen by purchasing access to a range of vehicles to suit their particular individual needs for exceptional journeys such as a family camping trip. දැන් මේකෙදි consumers ලට ඒ කියන්නේ පාරිභෝගිකයන්ට තමයි consumers කියලා කියන්නේ. consumers ලට range of vehicle කීපයක් access කරන්න. එහෙම නැත්නම් purchase කරන්න. මිලදී ගන්න හැකියාව තියෙනවා නම් එයාලට පුළුවන්ලු තමුන්ගේ ගමනට ගැලපෙන vehicle එක තීරණය කරන්න. දැන් family camping එකකට වගේ ගැලපෙන්නේ මොකක්ද? ඒ වගේ දෙයක් තීරණය කරන්න පුළුවන්ලු. Through a mobility provider which is an opportunity through changes in vehicle manufacturer. Therefore the answer is E. මේක ඇත්තටම vehicle manufacturers ලාගේ කියන්නේ වාහන නිෂ්පාදකයන්ගේ තියෙන්න ඕන දෙයක්. දැන් ඒ හින්දා අපිට මෙතනින් අඳුර ගන්න පුළුවන් අපේ උත්තරේ E කියලා. Okay, 17th question.
An estimate of how long it will take to overcome a number of problems. Estimate දල වශයෙන් ඒගොල්ලෝ කාලවකවානුවක් අහනවා කොච්චර කාලයක් යයිද මේකේ තියෙන මේ problems overcome වෙන්න. ඒ කියන්නේ problems සම්පූර්ණයෙන්ම solve කරගෙන निराකරණය කරගෙන ඉස්සරහට යන්න. Keywords තමයි how long, overcome, problems. දැන් මේකේ synonyms විදියට අපිට තියෙනවා problems කියන එකට challenges කියලා දීලා තියෙනවා. paragraph F එකේ. overcome කියන එකට conquer කියන වචනේ තියෙනවා. දැන් මේ conquer කියන වචනේ ටිකක් අමාරු වචනයක්. මේක හැමෝම දන්න vocabulary එකට අයිති වචනයක් නෙමෙයි. conquer කියන වචනේ අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ battle එකක නැත්නම් war එකක යුද්ධයක වගේ දෙයකට. යුද්ධයක් පරාජය කරනකොට අපි කියන්නේ conquer the battle. පරාජය කරනවා කියන එක. හැබැයි overcome එහෙම නැත්නම් මොන හරි දෙයකින් solution එකක් හොයාගෙන ඒ ප්‍රශ්නෙට විසඳුමක් හොයා ගන්නවටත් අපිට මේ වචනේ යොදා ගන්න පුළුවන්. දැන් ඒ විදිහට තමයි overcome කියන එක synonym එකක් විදිහට conquer කියන එක ඇති වෙලා තියෙන්නේ. The hurdles are mentioned in the last two paragraphs where paragraph F brings up specific difficulties. Hurdles තව ප්‍රශ්නයක්. තව වචනයක්. hurdles කියලා කියන්නේ problems වලට. ඒක අපිට හිතා ගන්න පුළුවන්. hurdle එකක් කියන්නේ කඩුල්ලක්නේ. ඒ කියන්නේ problem එකක්. Where paragraph F brings up specific difficulties and paragraph G shows the potentiality to overcome those problems. paragraph F එකේ අපිට කියනවා මේ තියෙන difficulties. එහෙම නැත්නම් ප්‍රශ්න. paragraph G එකේදී පෙන්නනවා මේ ප්‍රශ්න වලින් එහෙම නැත්නම් hurdles වලින් overcome වෙන්න පුළුවන් solutions. ඒවා මග අර ගන්න පුළුවන් උත්තර. paragraph G states that it's clear that there are many challenges that need to be addressed, but these can most probably be conquered within the next 10 years. දැන් ඔයාලට පැහැදිලි ඇති මේ වගේ mixed up වෙච්ච ඒවා ඕන තරම් තියෙනවා IELTS reading වල. paragraph F එකේදී කතා කරන්නේ ප්‍රශ්න ගැන. ඒක පටල ගන්න එපා. G එකේදී තමයි අපිට කතා කරන්නේ කොච්චර කාලයක් යයිද මේ ප්‍රශ්න වලින් ගොඩ එන්න කියලා. එතකොට මෙතන දීලා තියෙනවා කාලවකවානුවක් 10 years. තව පොඩි hint එකක් මම දෙන්නම් මේ වගේ ප්‍රශ්නයකට. හැබැයි මේක 100% follow කරන්න එපා. ඔයගලන්ට අර තැන spot කරගන්න හින්දා මේක use කරන්න පුළුවන්. දැන් මෙතන අහන්නේ estimate of how long කාලවකවානුවක් අහන්නේ. එතකොට ඔයා පොඩ්ඩක් මේ හරිය දැන් ඔයාලට තේරෙනවනේ මෙන්න මේ paragraphs වල තමයි මේ වගේ දෙයක් ගැන කතා කරන්න කියලා. අපි හිතමු paragraph F එකයි G එකයි කියලා ඔයාලට තේරෙනවා. එතකොට මේ දෙකේ ටක් ගාලා skimming කරන්න, skim කරලා බලන්න කාලයක් ගැන කොහෙද mention වෙලා තියෙන්නේ. يعني 2 months, 3 months ඒ වගේ කාලයක් වෙන්න ඕනනේ. 1 year, 2 year ඒ වගේ දෙයක් ටක් ගාලා spot කරගන්න try එක දෙන්න. දැන් මම මේක හොයාගත්තේ F එකේ, ඒ කියන්නේ paragraph F එකේ මම ටක් ගාලා paragraph G එකේ මම දැක්ක මේ 10 years කියන වචනේ. ඊට පස්සේ මම ඒකට ඉස්සරහයි අන්තිමටයි තියෙන වාක්‍ය දෙක ටක් ගාලා කියෙව්වා. එහෙමයි අපි මේ වගේ දෙයකට උත්තරයක් හොයාගන්නේ. It could then be inferred that 10 years is the estimate of how long it will take to overcome a number of problems. Therefore, the answer is G. අපේ උත්තරේ G. IELTS reading questions හරිම ඒ කියන්නේ ඔයා අවධානයෙන් කියවනවා නම් ඒ කියන්නේ concentration එක තියාගෙන කියවනවා නම් හරිම ලේසි මේකට උත්තර හොයාගන්න. හැබැයි ඔයාට හොඳ English vocabulary එකක් තියෙන්න ඕන. ඒක නැතුව ඔයාට කොච්චර අවධානය තිබ්බත් මේ වැඩේ කරන්න බෑ. දැන් මම තව පොඩි දෙයක් ඇඩ් කරන්නම්. IELTS reading වල ඒගොල්ලෝ මේක specificallyම ඔයාගෙන් බලන දෙයක් තමයි ඔයාගේ මේ concentration කියන එක. ඒ කියන්නේ එක දෙයකට ඔයාගේ අවධානය යොමු කරන්න පුළුවන්ද කියලා බලන එක. මේවා English සාමාන්‍යයෙන් පුළුවන් කෙනෙක්ට ගොඩාක් අමාරු ප්‍රශ්න නෙවෙයි. හැබැයි හුඟක් අය මේ දේවල් වරද්ද ගන්නේ concentration නැතිකම හින්දා. දැන් ඇයි IELTS reading වගේ exam එකක ඒගොල්ලෝ concentration කියන point එක වැඩිපුර බලන්නේ? ඔයා අමතක කරන්න එපා. ඔයා මේ exam එක කරන්නේ native English speakers ලා ඉන්න රටකට ගිහිල්ලා ඔයාට settle down වෙන්න. එතකොට ඒගොල්ලෝ හරි ඒ කියන්නේ straight forward මිනිස්සු. ඔයගොල්ලෝ දන්නවා ඒක. ඒ කියන්නේ අපේ ලංකාවේ අය වගේ ගොඩක් කලාවට වචන දෙකේ කට්ටිය නෙමෙයි. කිව්වොත් කිව්වා. එහෙම කට්ටිය තමයි ගොඩක් foreigners ලා ඉන්නේ. එතකොට ඒගොල්ලෝ හරි කැමති කෙලින් කතා කරන තමුන් කතා කරන දේ meaning එක තමුන් දන්න අයට.
අන්න ඒකත් එක හේතුවක් මේ රීඩින් වල ඔයාගේ කන්සන්ට්‍රේෂන් මෙච්චරම තදටම චෙක් කරන්න. හරි ඒ කියන්නේ ඔයාට එක දෙයකට ફોකස් වෙලා ඉන්න පුළුවන්ද කියන එක ඒගොල්ලෝ බලනවා. එයාලා කැමති නැහැ ඒගොල්ලෝගේ රටවල් අස්සට කිසි වැඩගැම්මකට නැති අයව පුරව ගන්න. සල්ලි තිබුණු පළියට ඔයාට පිටරටකට ගිහලා සෙටල් වෙන්න බැරි මෙන්න මේ හේතුව හින්දායි. ඔයාට යම් තාක් දුරකට බුද්ධිය සහ ඔයාගේ අර බේසික් ස්කිල්ස් කීපයක් ඕන වෙනවා මේ කන්සන්ට්‍රේෂන් වගේ. ඒ නිසා ඔයා IELTS කරලා පිටරටකට ගිහිල්ලා සෙටල් වෙන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා නම් මම මේ කියපු දේ ගැන පොඩ්ඩක් වැඩිපුර අවධානය යොමු කරන්න. හරි. අපි යමු අපේ 18th question එකට. A suggestion that use of driverless cars may have no effect on the number of vehicles manufactured. Suggestion එකක් අහනවා. ඒ කියන්නේ යෝජනාවක්. මොකද්ද මේ යෝජනාව? driverless cars use කරන එකෙන් number of cars manufactured. ඒ කියන්නේ cars හදන ප්‍රතිශතයට එහෙම නැත්නම් ඒ නම්බර් එකට මොකක් හරි බලපෑමක් නැහැ කියන එක. no effect. බලපෑමක් නැහැ කියන එකයි මේ ඉන්ෆර්මේෂන් එකෙන් අපිට කියන්නේ. අපි බලමු මේකට මොන වගේ උත්තරයක්ද ඔයාලට දෙන්න පුළුවන් කියලා. keywords විදියට මම underline කරුවා no effect, number, vehicles manufactured. driverless cars කියන එක මම keyword එකක් විදියට ගත්තේ නැහැ. මොකද ඒක හැමතැනම තියෙන නිසා. මම ඒක ආපහු repeat කරන්නේ නැහැ. මම හිතනවා දැන් ඕගොල්ලෝ දන්නවා කොහොමද keywords හරියටම underline කරගන්නේ කියලා. ඒක මෙහෙමයි කියලා හරියටම මට උගන්වන්න බෑ. මොකද ඒක ඕගොල්ලෝ ඔයාලගේ practice එකෙනුයි ගන්න ඕන. හරි. Paragraph D first begins with it might mean that we need to manufacture far fewer vehicles to meet demand. Manufacture කියන වචනේ මෙතන මට හම්බුණා paragraph D එකේ. ඉතින් මම හිතුවා මෙතන තමයි මගේ answer එක තියෙන්න ඕන කියලා. අපි දැන් ඒක ටිකක් investigate කරලා බලමු. However, the author states that although fewer cars might be used, they would be used more intensively and might need replacing sooner. Cars, although fewer cars might be used, cars ටිකක් use කරත් මේගොල්ලෝ අනිත් cars ඉක්මනින් replace වෙයි කියලා අදහසක් තියෙනවා. ඒ කියන්නේ මිනිස්සු වැඩිපුර driverless cars වලට යයි කියලා අනාගතයේදී. At the end it stated that this faster rate of turnover may mean that vehicle production will not necessarily decrease. පැහැදිලිව කියනවා අවසානයේදී vehicle production එක කියන්නේ නිපදවීම අඩු වෙන එකක් නෑ කියලා. not necessarily decrease. decrease කියන්නේ අඩු වෙනවට. Therefore, it is suggested from this paragraph that the number of vehicles manufactured might not decrease as calculate in the beginning. මුලින් අපි calculate කරා වගේ manufactured cars ඒ කියන්නේ vehicle manufacture vehicle නිෂ්පාදනය කිරීමේ අඩුවක් වෙන එකක් නැහැ කියලා තමයි මෙතන අන්තිම වෙද්දි calculate වෙන්නේ. Meaning that the use of driverless cars may have no effect on this. ඒකේ තේරුම driverless cars society එකට එන එකෙන් අනිත් vehicles හදන එකේ අඩුවක් වෙන එකක් නැහැ කියන එක. ඒ කියන්නේ සමහර මිනිස්සු කොච්චර වුණත් මේකට බයයි. ඒ නිසා සමහර අය ඒ ඔප්ෂන් එකට යන්න බයයි. ඒකේ ආන්සර් එක D. මොකද කොහොම වුණත් අපි දන්නේ නැහැනේ මොනවා හරි සිස්ටම් ඉෂුව එකක් ඇවිල්ලා ඒක ක්‍රෑෂ් වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් තියෙනවා. එහෙම වුණොත් ඔයා ඇතුළේ හිටියොත් ඔයාට ජීවිතේට උනත් හානියක් වෙන්න පුළුවන්. හරි. දැන් අපි යමු question 19 to 22. දැන් අපේ paragraphs වලට information match කරන questions ඉවරයි. දැන් question 19 to 22 තියෙන්නේ summary completion එකක්. Choose no more than 2 words from the passage for each answer. Underline කරගන්න 2 words තමයි ඔයාට maximum fill කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ answers ලියන්න පුළුවන් word limit එක. Write your answers in boxes 19 to 22 on your answer sheet. හරි පිළිවෙලට ලියාගෙන යන්න තියෙන උත්තර ටික answer sheet එකේ. දැන් තව පුංචි දෙයක් මම කියන්න හිතුවා. ගොඩක් අය අහනවා reading වලදී answer එක මේකේ ලියන එකද වාසි එහෙම නැත්නම් කෙලින්ම answer sheet එකට යන එකද කියලා. දැන් ඒක මෙහෙමයි. ඒක ඔයා දැන් මට කියන්න පුළුවන් මම කරන්නේ සාමාන්‍යයෙන් මම කෙලින්ම මම වගේ කෙනෙක් නම් සාමාන්‍යයෙන් කෙලින්ම answer sheet එකේ තමයි මම උත්තරේ ලියන්නේ.
හැබැයි ඒකට මිලි තප්පර ගාණක් කියන්නේ ඔයාගේ ආන්සර් එක මොකක්ද කියලා ඔයාගේ රීඩින් පේපර් එකෙත් කැත අකුරෙන් හරි ඔයාට කෙටියෙන් ලියා ගන්න පුළුවන් නම් ඔයාට කොහෙදි හරි අන්තිමේදී ආන්සර් එකක් පොඩ්ඩක් මිස්ප්ලේස් වුණොත් හොයාගන්න ගොඩක් වටිනවා. එහෙම එකක් තියෙනවා. ඒකත් පොඩ්ඩක් ඔළුවේ තියාගෙන මේ වැඩේ කරන්න. තප්පර බොහොම ටිකයි යන්නේ දෙකම ලියන්න. ආන්සර් ෂීට් එකේ ලියන එක පැහැදිලිව ලියන්න. ඔයාගේ රීඩින් පේපර් එකේදී ඔයා ලියා ගන්න ආන්සර් එක කියන්නේ කටු අකුරෙන් වගේ, ඒ කියන්නේ ඔයාට වචන කියව ගන්න පුළුවන් නම් එච්චරයි. මොකද ඒකෙන් ඔයාට ලකුණු ලැබෙන්නේ නැහැ. ඒ දෙවිදියටම කරන්න පුළුවන් නම් වඩා හොඳයි කියලයි මට හිතෙන්නේ. මොකද ඔයගොල්ලෝ මොනවා වුණත් පේපර් එකක් කරන වෙලාවකට පැනික් වෙනවා. එතකොට සමහර වෙලාවට දැන් 20th question එක ඔයාලට මිස් වෙන්න පුළුවන්. 20th එකේ ආන්සර් එක ඔයා 21 වල ලියනවා. පස්සට යනවා එකක් අඩුයි. එහෙම වුණාම ඔයාට හරි ලේසි කොතනද මම වරද්දගෙන තියෙන්නේ කියලා ටක් ගාලා ස්පොට් කරගන්න පුළුවන්. හරි? ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න මේ වගේ ප්‍රශ්න කරද්දි. අපි දැන් කියවමු මේ සමරි එක බ්ලැන්ක්ස් එක. ඊට පස්සේ මම එක්ස්ප්ලেইন කරන්නම් කොහොමද මම මේවල ආන්සර්ස් අරන් තියන්නේ කියලා. Figures from the Transport Research Laboratory indicate that most motor accidents are partly due to blank, so the introduction of driverless vehicles will result in greater safety. In addition to the direct benefits of automation, it may bring other advantages. For example, schemes for blank will be more workable, especially in towns and cities, resulting in fewer cars on the road. According to the University of Michigan Transportation Research Institute, there could be a 43% drop in blank of cars. However, this would mean that the yearly blank of each car would, on average, be twice as high as it currently is. This would lead to a higher turnover of vehicles and therefore no reduction in automotive manufacturing. හරි. මේක අර තිබුණු පැරග්‍රාෆ් වල සමරි එකක්. එක කොටසක සමරි එකක්. හරි? දැන් මේකට ගැලපෙන උත්තරය තමයි ඔයා හොයන්න ඕන. දැන් අපේ first question එක තමයි figures from the Transport Research Laboratory indicate that most motor accidents are partly due to blank. Motor accidents වෙන්නේ මොනා නිසාද? හේතුවයි අහන්නේ. හරි? මෙතනදී මම keywords විදියට ගත්තේ Transport Research Laboratory motor accidents due to. Due to කියන එකෙන් අපිට හේතු identify කරන්න පුළුවන්. Paragraph B states that research at the UK's Transport Research Laboratory. keyword එකට අග්ගාලා identify කරන්න Transport Research Laboratory. දැන් මේ වගේ ඒවා ආපුවම ප්‍රශ්න වල ඔයාලට ලේසි. මොකද මේ වගේ වලට වෙන synonyms නැහැ. ඒක place එකක නමක්නේ. එතකොට ඔයාට ඒ වගේ ඒවා ටක් ගාලා spot කරගන්න පුළුවන්. has demonstrated ඒ කියන්නේ ප්‍රදර්ශනය කරලා තියෙනවා. that more than 90% of road collisions involve human errors as a contributory factor. 90% 90%ක්ම road collisions එහෙම නැත්නම් road accidents වලට හේතුව human errors ලු. උත්තරේ අපිට ලැබුණා human errors. 20th එකේ මම ආපහු ප්‍රශ්න කියවන්නේ නැහැ. සමරි එක මම දැන් කියෙව්වා. ඕගලන්ගේ අතේ ඒක තියෙනවා නම් බලන්න. මම keywords විදියට ගත්තේ schemes and workable කියන වචන දෙක. Benefits that are beyond direct ones, such as greater safety, are mentioned in paragraph C. මේකේ උත්තරේ ගොඩක් වෙලාවට කැරකෙන්නේ paragraph C එකේදී. මොකද මම කියන්නම් ඒයි කියලා. It states that automation means that initiatives for car sharing become much more viable. මෙතන initiatives කියන්නේ schemes වලට කියන synonym එකක්. ඒ වගේම workable කියන එකට use කරන්න පුළුවන් synonym එක viable. මේ දෙකෙන් තමයි මම spot කරුවේ මේක තියෙන්න ඕන paragraph C වල කියලා. දැන් මේ question එක ටිකක් අමාරුයි. මම කියන්නේ මේ synonyms දෙක ලේසි කියලා. මේක ටිකක් අමාරුයි. ඉතින් ඇත්තම කියනවා නම් අපිට reading paper එකේ හැම ප්‍රශ්නෙම හරියට කරන්න ඕන කියලා නීතියක් නැහැ. එහෙම කරන්නත් බෑ. ඕගලන්ගේ level එකට. මොකද ඕගොල්ලෝ ගොඩක් වෙලාවට මේ දැන් academics කරන්නේ ඉගෙන ගන්න යන්න ඉන්න ළමයි.
හරි. එතකොට මේ වගේ වචන ටිකක් අමාරුයි. ඒක නිසා බැරිම එකක් නම් ගොඩක් worry වෙන්න එපා. එක ප්‍රශ්නයක හිර වෙලා ඉන්නත් එපා. ඊළඟ එක කරගෙන යන්න. හැබැයි අන්තිමට පේපර් එක බාර දෙන්න කලින් හොඳට මතක තියාගන්න මොකක් හරි උත්තරයක් ගෙස් කරලා ඒකට ලියන්න. මොකද වැරදිලා හරි ඒක හරි ගියොත් ඔයාලට මාක් එකක් ලැබෙනවා. It can therefore be understood that automation would make car sharing more workable. Automation එක තමයි automation එක workable වෙන්න. ඒ කියන්නේ වැඩ හොඳට ලේසි වෙන්න use කරන්න පුළුවන් එක දෙයක් තමයි car sharing. ඒ කියන්නේ cars share කරගෙන use කරන එක. දැන් work place එකට යද්දි යාළුවෝ දෙන්නෙක් එකතු වෙලා එක car එකක යනවා. ඒ වගේ. Suggesting car sharing as the answer for this question. මේකේ උත්තරේ car sharing. හොඳට මතක තියාගන්න වචන දෙකට වඩා exceed කරන්න එපා. හරි 21st question එකේ keywords විදියට මම ගත්තේ University of Michigan Transportation Research Institute 43% drop cars. දැන් මෙතන 43% කියන එකෙන් ඔයාට keyword එක ටග් ගාලා spot කරන්න ලේසි. ඉස්සෙල්ලාම ඒක කරන්න. ඒ වගේම University of Michigan Transportation Research Institute කියන එකත් ඔයාට keyword එකක් විදියට spot කරන්න ලේසි දෙයක්. දැන් මෙතන paragraph D එකේදී අපිට දැන් මේක දීලා තියෙනවා මේ වචන දෙක මට හම්බෙනවා 43 University of Michigan ඒ part එකයි. එතකොට drop කියන එක වෙනුවට මට හම්බෙනවා reduce කියන වචනේ. ඒ වගේම cars වෙනුවට මෙතන දීලා තියෙන වචනේ vehicles. හරි අපි බලමු කොහොමද මේක paragraph එකේදී state වෙලා තියෙන්නේ කියලා. This piece of information is specifically mentioned in paragraph D. Modeling work by the University of Michigan Transportation Research Institute suggests automated vehicles must reduce vehicle ownership by 43%. මොකද්ද 43% වලින් drop වෙන්නේ කියලායි මේ අහන්නේ. උත්තරේ ownership. ඔයාට මේකට ඕන නම් vehicle ownership කියලා ලිව්වත් වැරදි නෑ. මොකද වචන දෙකක් ඔයාට ලියන්න පුළුවන් නිසා. but උත්තරේ විදියට vehicle එක දීලා තියෙනවානේ. දැන් අපි බලමු 21st එක. drop in blank එකක් තියෙන්නේ. of cars කියලා තියෙනවා. එතකොට ඔයා ආයේ vehicle ownership කියලා ලියන්න ඕනේ නැහැ. ownership of cars. vehicle කියන්නේ cars වලට. එතකොට ownership කියන වචනේ ලිව්වොත් ඒක හොඳටම ඇති. ඊළඟට 22nd එක. මේකේ keywords විදියට මම ගත්තේ yearly twice as high. ඔය දෙක තමයි මම ගත්තේ. අපි බලමු ඕකට උත්තරේ කොහොමද අපිට හොයාගන්න පුළුවන් කියලා. In the same sentence mentioned above in paragraph D, it is described stated that vehicles average annual mileage would double as a result. දැන් මෙතන twice as high කියන එක වෙනුවට double කියන වචනේ තියෙනවා. yearly කියන එක වෙනුවට annual කියන වචනේ තියෙනවා. මම එතනින් spot කෙරුවා keyword මගේ දෙක. මෙතන මගේ උත්තරේ තියෙන්න ඕන කියලා. හරි. මොකක්ද double වෙන්නේ? mileage එක. annual කියන වචනේ තියෙනවා. mileage එක තමයි double වෙන්නේ. එතකොට මගේ answer එක mileage. ඒ කියන්නේ දුර ප්‍රමාණය. හරි. අපි යමු දැන් question 23 to 24. Choose two letters. A to E. Write the correct letter in boxes 23 and 24 on your answer sheet. Questions 23 and 24. මේ දෙකට මේ කියන්නේ වාක්‍ය අපිට දීලා තියෙනවා වාක්‍ය කීපයක් A to E. මේකේ හරි උත්තර දෙකක් හොයන්න කියලායි කියන්නේ. දැන් ඔයාලට තේරෙනවා ඇති මම මොකද්ද මේ කියන්නේ කියලා. Which two benefits of automated vehicles does the writer mention? හරි. මෙතන මම උත්තරේ විදියට ගත්තේ C and D. එතකොට අපිට දැන් මේ ප්‍රශ්න දෙක තමයි 23 and 24. ඔයා 23 and 24 CD කියලා ලිව්වත් හරි. එහෙම නැත්නම් DC කියලා ලිව්වත් හරි. ඒක මොන විදියට ලිව්වත් වැරදි නැහැ. හරි. Which two benefits of automated vehicles does the writer mention? දැන් මෙතන අහන්නේ benefits දෙකක් automated vehicles. එහෙම නැත්නම් driverless cars වල තියෙන benefits දෙකක්. හරි. අපි බලමු මම මෙතන keyword එක විදියට ගත්තේ benefit කියන වචනේ. A එකෙන් කියන්නේ car travelers could enjoy considerable cost savings. ඒ කියන්නේ හොඳ ඒ කියන්නේ ආදායම කියන්නේ වියදම අඩු වෙනවලු. ඉතුරුවක් කරගන්න පුළුවන්ලු.
It would be easier to find parking spaces in urban areas. Urban areas කියලා කියන්නේ නගරබද පැති. ඒ වගේ වල ලේසියෙන් මේක පාක් කරන්න පුළුවන්ලු. C වල කියනවා travelers could spend journeys doing something other than driving. driverless car එකක් ඇතුලේ යන කෙනෙක්ට drive කරන වෙලාව වෙන දෙයකට යොදා ගන්න පුළුවන්ලු. People who find driving physically difficult could travel independently. සමහර අය ඉන්නවා තමුන්ගේ ෆිසිකල් ඉල්නස් එකක් හින්දා ශාරීරික දුබලතාවයක් හින්දා drive කරන්න බැරි අය. එහෙම අය අනිවාර්යෙන් තව කෙනෙක්ගේ සහායෙන් තමයි කොහේ හරි ගමනක් යන්නේ. ඒගොල්ලන්ට driver කෙනෙක් ඕන යාළගේ vehicle එකට. එක්කෝ පවුල කෙනෙක් නැත්නම් hire කරපු කෙනෙක්. හැබැයි මෙහෙම කෙනෙක්ට driverless vehicle එකක තියෙන වාසිය තමයි එයාට independently drive කරන්න පුළුවන්ලු. ඒ කියන්නේ කාගේවත් සහායක් නැතුව. buttons කීපයක් ඔබන්න විතරයි තියෙන්නේ. destination එක දුන්නම කායක එයාව ගිහිල්ලා එයාට අදාළ තැන බස්සනවා. හරි. keywords විදිහට මෙතන දීලා තියෙන්නේ මම ගත්තේ benefits කියන වචනේ. දැන් අපි බලමු මම කොහොමද මේ C and D answer දෙකක් විදිහට ගත්තේ කියලා. Cost savings and pollution are not mentioned anywhere in the passage. මෙතන cost saving එකක් ගැනයි pollution එකක් ගැනයි කොහෙවත්ම සඳහන් වෙලා නැහැ මේ paragraphs වල. එතකොට A and E are incorrect. Moreover, parking is only brought up in paragraph C. Parking ගැන කතා කරන්නේ paragraph C එකේ where the main idea is that the average car spends most of its life parked, so B is also incorrect. එතකොට මේකේ B උත්තරේ වැරදි. මොකද ඒක advantage එකක් විදිහට අපිට ගන්න බෑ. In paragraph B, one of the advantages is described as another aim is to free the time people spend driving for other purposes. මෙතන another aim කියලා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ උත්තරේ හරි. මිනිස්සුන්ට තමුන්ගේ drive කරන වෙලාව වෙන දෙයකට යොදා ගන්න පුළුවන්ලු. ඊළඟ එක අපි බලමු. In the same paragraph, people who find driving physically difficult අයට who are mentioned to be referred to as those who are challenged by existing mobility models. දැන් මේක නම් ටිකක් අමාරුයි. හැබැයි තේරුම් ගන්න try කරුවොත් බැරි කමක් නැහැ. Those who are challenged by existing mobility models. ඒ කියන්නේ දැනට තියෙන mobility models කියලා කියන්නේ ප්‍රවාහන මාධ්‍ය. ඒ වගේ දේවල් challenge එකක් විදියට ගන්න අය. ඒ කියන්නේ challenge එකක් විදියට face කරන අය are said to be able to enjoy significantly greater travel autonomy. Autonomy කියලා කියන්නේ travel autonomy කියලා කියන්නේ travel independently කියන වචනේ. එතකොට අපිට D is correct. උත්තරේ C and D. හරි අපි බලමු questions 25 and 26. දැන් මේක තමයි මේ paragraph එකේ තියෙන අන්තිම questions දෙක. Choose two letters A to E. Write the correct letters in boxes 25 and 26 on your answer sheet. 25 and 26 මෙතන අහන්නේ උත්තර දෙකක් ලියන්නලු 25 වලයි 26 වලයි. හරි. Which two challenges to automated vehicle development does the writer mention? මෙතනදී අහන්නේ ඉස්සෙල්ලා හැවේ advantages. මෙතනදී අහන්නේ driverless cars එහෙම නැත්නම් automated vehicles develop කරද්දී හදද්දී ඒගොල්ලන්ට හම්බෙන challenges මොනවාද? ඒගොල්ලෝ මුහුණ දෙන ප්‍රශ්න මොනවාද කියලා. Making sure the general public has confidence in automated vehicles. පළවෙනි එක විදිහට අපිට දීලා තියෙන්නේ සාමාන්‍ය ජනතාවගේ මේ කෙරෙහි තියෙන විශ්වාසය. මම මේක මුලිනුත් කතා කරුවා. B එකේදී කියනවා managing the pace of transition from conventional to automated vehicles. Managing the pace of transition. මිනිස්සු manual එකෙන් තමුන් drive කරන car එකක ඉඳලා automated car එකකට මාරු වෙන්න, transition එකකට කියන්නේ ඒ මාරුව. ඒක ඊළඟ challenge එක විදියට දීලා තියෙනවා. Deciding how the compensate professional drivers who become redundant. ඊළඟට මේ compensate professional drivers කියලා කියන්නේ ඒගොල්ලන් කියන්නේ හොඳට driving පැත්ත පුළුවන් අය. ඒගොල්ලෝ මේ වගේ දෙයකට දක්වන කැමැත්ත. ඒ කියන්නේ සහ නම්‍යශීලීභාවය. Setting up the infrastructure to make roads suitable for automated vehicles. අන්තිම එක විදියට දීලා තියෙනවා
D එක විදියට දීලා තියෙනවා. දැන් automated vehicles ගමන් කරන්න පාර වෙනම lane එකක් හැදුවොත් එක වඩා සුදුසුයි. එතකොට ඒක වෙන් කර ගැනීම තව challenge එකක් විදියට දීලා තියෙනවා. අන්තිම එක විදියට දීලා තියෙනවා getting automated vehicles to adapt to various different driving conditions. මේ driverless cars කොහොමද adapt කරන්නේ? ඒ කියන්නේ වෙනස් කරගන්නේ different driving conditions වලට drive කරන විවිධ මාධ්‍ය විවිධ කියන්නේ තත්වයන් වලට මෙයාව කොහොමද වෙනස් කරගන්නේ කියන එක. මොකද මේක systemized දෙයක්. දැන් මිනිස්සුන්ට නම් ඒක කල්පනා කරලා වැඩේ කරන්න පුළුවන්. but system එකකට ඒක ටිකක් අමාරුයි. අපි බලමු මොනවාද මේකට අරන් තියෙන උත්තර කියලා. මම මෙතන අරන් තියෙන උත්තර දෙක A and E. හරි. අපි බලමු කොහොමද මේ දෙක ගත්තේ කියලා. The hurdles are easily found in paragraph F. දැන් challenges කියලා කියන්නේ ප්‍රශ්න. එහෙම නැත්නම් hurdles. ඒක අපිට හම්බෙන්නේ paragraph F වල. අපි බලමු මොනවාද ගන්න පුළුවන් දේවල් කියලා. As the pace of transition, professional drivers' compensation and infrastructure are not mentioned anywhere, B, C and D are incorrect. Pace of transition මිනිස්සු කොහොමද එකකින් එකකට මාරු වෙන්නේ? ඒ වගේම professional drivers ලාගේ තියෙන මේ නම්‍යශීලීභාවය සහ infrastructure කියන්නේ යටිතල පහසුකම්. ඒ කියන්නේ අර පාරවල් වල වෙනම lane එකක් හදන එකක් ගැන වගේ කොහෙවත් මෙතන සඳහන් වෙන්නේ නැහැ. එහෙම දෙයක් ගැන කියන්නේ නැහැ. ඒ නිසා B, C and D වැරදි. It is stated that in paragraph F, the text refers to the societal changes that may be required for communities to trust and accept automated vehicles. Communities විවිධ ජාතීන්ට කොහොමද මේක trust කරන්නේ? ඒ කියන්නේ විශ්වාස කරන්න කියලා ප්‍රශ්නයක් තියෙනවා. In this context, communities can be understood as the general public. Community එකක් කියන්නේ ජාතියක්. ඒක අපිට සාමාන්‍ය පොදු මහ ජනතාව විදියට synonym එකක් විදියට ගන්න පුළුවන්. And trust and accept is the same, have confidence. Trust කියලා කියන්නේ confidence. තමුන්ට එක දෙයක් sure. ඒ idea එක. Therefore, making sure that the general public has confidence in automated vehicles is one of the challenges that automated vehicle development meets. එතකොට මේක general public ලාගේ සාමාන්‍ය මහ ජනතාවගේ අතර තියෙන විශ්වාසය මේ පිළිබඳ challenge එකක්. ඒක ලොකු challenge එකක්. ඒක correct විදියට ගන්න පුළුවන්. Paragraph F also tells that there are technical difficulties in ensuring that the vehicle works reliably in the infinite range of traffic. මේක infinite range of traffic ලොකු traffic තත්ත්වයක් තියෙන වෙලාවක වුණත් මේ වාහනේ reliable විදියට වැඩ කරනවාද? විශ්වාසවන්ත විදියට වැඩ කරනවාද? ඒ ගැන paragraph F එකේ කියනවා. Weather and road situations it might encounter as infinite can be expressed as various. Various කියන්නේ infinite ඒ කියන්නේ විවිධාකාර කියන අදහස. And range of traffic, weather and road situations is also different driving conditions. දැන් different driving conditions කියලා කියන්නේ විවිධ ඒ කියන්නේ drive කරන තත්වයන් යටතේ. එතකොට අපිට මේ traffic, weather ඒ කියන්නේ දේශගුණය, road situations පාරවල් වල තත්ත්වය වගේ දේවල් ගන්න පුළුවන්. This sentence expresses the same idea as E. Thus E is correct. හරි. අපේ උත්තරේ E correct. Okay, so that's the end of passage 2 and now let's move on to passage 3. හරි. අපේ passage 3 එක තියෙන්නේ what is exploration? exploration කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ ගවේෂණය කියන සිංහල වචනයට. හරි. ඒ කියන්නේ මේ paragraph එකෙන් අපි කතා කරන්නේ different people, ඒ කියන්නේ explorers ලා කොහොමද different places හොයාගත්තේ? ඒගොල්ලන්ට ඒ සම්බන්ධයෙන් තිබුණු අදහස් මොනවාද කියන එක ගැන. හරි. Question 27 to 32. Choose the correct letter A, B, C or D. Write the correct letter in boxes 27 to 32 on your answer sheet. දැන් 27 ඉඳලා 32 වෙනකන් තියෙන questions ටික multiple choice questions ටික. multiple choice සාමාන්‍යයෙන් reading වල ටිකක් අමාරු type එකටයි එන්නේ. විශේෂයෙන්ම paragraph 3 වල ආවොත්. paragraph 3 එහෙම නැත්නම් section 3 reading වල ටිකක් අමාරුයි. ඒක නිසා තමයි මම ඔයාලට මුලින්ම කිව්වේ පුළුවන් නම් අර passage 1 passage 2 ටිකක් ඉක්මනට ඉවර කරගන්න බලන්න විනාඩි 20කට කලින්. එතකොට ඔයාලට මේ අන්තිම එකට ටිකක් වැඩි වෙලාවක් යොදවන්න පුළුවන්. පැය භාගයක් වගේ. හරි.
27th. The writer refers to visitors to New York to illustrate the point that. දැන් මේකේ keywords මම ගත්තේ New York, intrinsic, enthusiastic, surprising results, daunting කියන වචන ටික. දැන් බලමු අපි කොහොමද මේක හොයාගත්තේ කියන එක. Visitors to New York were mentioned in the first paragraph. දැන් මෙතන අහන්නේ New York වලට ගිය visitorsලා. දැන් visiting කියන්නේ exploring කියන එකම තමයි. ගවේෂණයක්. එහෙම නැත්නම් තැනකට යනවා කියන එක. හරි. ඒක ගැන කතා කරන්නේ අපේ paragraph first paragraph එකේ. Example for the statement preceding it. This questing nature of ours. Questing nature කියලා අපිට කියන්න පුළුවන්. අපිට මොන හරි දෙයක් quest එකක් කියලා කියන්නේ තිබාවක් කියන එක. ඒ කියන්නේ අවශ්‍යතාවයක් කියන එක. අර දැඩි අවශ්‍යතාවයක්. Questing nature of ours undoubtedly helped our species spread around the globe. මෙතන කියන්නේ අපිට අලුත් දේවල් හොයන්න තියෙන ආසාව තමයි අපේ මිනිස්සු ලෝකෙ හැමතැනම ස්ප්‍රෙඩ් වෙන්න ප්‍රධාන හේතුව කියලා. ඒ කියන්නේ අලුත් තැන් හොයාගෙන යනවා. ගිහිල්ලා එතන ට්‍රයිබ් එකක් හදන් අලුතෙන් ජීවත් වෙනවා. ඒ විදිහට තමයි ලෝකෙ මේ විදිහට විශාල ජනාවාස හැදිලා තියෙන්නේ හැමතැනකම වගේ. Where questing is the same as exploring and nature refers to the intrinsic element. Intrinsic element එකක් කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ basic element එකක්. ඒ කියන්නේ මිනිස්සුන්ගේ තියෙන සාමාන්‍ය පොදු තත්වයක්. දැන් එතකොට අපිට exploring වලට මේක ගන්න පුළුවන්. This example then illustrates how exploring as an intrinsic element of human nature or behavior helps a visitor find directions in subways of a strange city like New York. Therefore, A is the answer. New York වගේ city එකකට visitor කෙනෙක් ගියාම හොයාගෙන යන්නේ කොහොමද කියන එකට බලපාන හේතුව තමයි මේ එයාගේ මිනිස්සුන්ගේ සහජයෙන්ම තියෙන intrinsic ඒ කියන්නේ nature එක තමයි quest for exploration. ඒ කියන්නේ අලුත් දේවල් හොයාගෙන යන්න තියෙන අවශ්‍යතාවය. ඒ නිසා අපේ උත්තරේ විදිහට මම ගන්නවා A. 28th එකට යමු. According to the second paragraph, what is the writer's view of explorers? Second paragraph එකට අනුව writer explorers ගැන මොනවාද හිතන්නේ? Okay, keywords විදිහට මම ගත්තේ second paragraph benefits and disadvantages, teaching, common, certain professions. හරි බලමු මම මේකට උත්තරේ කොහොමද ගත්තේ කියලා. මම මේකට උත්තරේ විදිහට ගන්නේ C. ඒක ගත්තේ කොහොමද කියලා මම ඔයගලන්ට කියන්නම්. Paragraph 2 starts by stating people's assumption that explorers are odd. දැන් මෙතන කෙලින්ම මිනිස්සුන්ගේ assumption එකක්. එහෙම නැත්නම් guess කිරීමක් ගැන කියනවා. සාමාන්‍යයෙන් මේ explorers ලා කියන්නේ ගවේෂණය කරන අය oddලු. ටිකක් අමුතු මිනිස්සුලු. And that there is a type of person more suited for exploring, so we might be inclined to those answer D. ඒ නිසා මෙතන අපිට ආන්සර් එක එන්නේ නැහැ. මොකද මේ writer ගේ view එකක් ගැන නෙමෙයි කියන්නේ. මිනිස්සු හිතන විදිය. However, eventually the author counters that idea by asserting that we all have this inquiring instinct. දැන් author මෙතන කියනවා අපි හැමෝටම තියෙනවලු inquiring instinct එකක්. ඒ කියන්නේ මොන හරි දෙයක් හොයාගෙන යෑමේ අවශ්‍යතාවයක්. inquiring කියලා කියන්නේ විමසනවා කියන එක. විමසීමේ instinct එක කියන්නේ මානසික අර ඒ කියන්නේ අවශ්‍යතාවයක්. Instinct here can be understood as urge. ඒ කියන්නේ උවමනාව අවශ්‍යතාවය. And the fact that we all have means that it is common to everyone. The we කියන එකෙන් author කියනවා ඒක එයාටත් තියෙන ප්‍රශ්නයක්. එතකොට මෙතන උත්තරේ විදිහට අපිට ගන්න පුළුවන් C. Hari, 29th. The writer refers to a description of Egton Heath to suggest that. Egton Heath ගැන writer ඇයි description එකක් refer කරන්නේ මොනා ගැන කියන්නද? අපි බලමු. Keywords විදිහට මම මෙතන ගන්නවා Egton Heath, experience, mistaken, emotional states, attraction of isolation. උත්තරේ විදිහට මම ගත්තේ C. අපි බලමු කොහොමද ඒක ආවේ කියලා. In paragraph 3, it is stated that the Egton Heath landscape was used to suggest the desires and fears of his Thomas Hardy's characters. Here by the words desires and fears. දැන් මෙතන අහන්නේ මොනා ගැන කියන්නද කියලානේ මේක යොදාගත්තේ. Desires and fears කියලා කියන්නේ can be generally called emotional states. මිනිසුන්ගේ තියෙන
ඒ කියන්නේ හැඟීම් සම්බන්ධ වචන දෙකක් මේක. desires කියන්නේ අවශ්‍යතාවයන්, ඒ කියන්නේ බලාපොරොත්තු. fears කියලා කියන්නේ බය. The description of Egdon Heath is used to show the emotional states of his characters, who are later referred to as humanity. Understood as people. මෙතන humanity කියන එක අපිට people කියන එකට synonym එකක් විදියට ගන්න පුළුවන්. එතකොට මේකෙදි අපේ උත්තරය වෙන්නේ C. මොනවා ගැන අදහස් කරන්නද? Desires and fears. හරි. 30th එකට යමු. In the fourth paragraph, the writer refers to a golden age to suggest that. fourth paragraph එකේ writer මේ golden age කියලා එකක්. ඒ කියන්නේ රන් අකුරෙන් ලියවිච්ච කාලයක් ගැන කතා කරනවා. ඒ මොනවා ගැන කියන්නද? keywords විදිහට මම ගත්තා. fourth paragraph, golden age, useful information, decreased, fever, interested, less exciting, wrong, no longer necessary කියන වචන ටික. උත්තරේ විදිහට මම ගත්තේ D. අපි බලමු කොහොමද ඒක ආවේ කියලා. Paragraph 4 begins by stating that the word explorer has become associated with the past era. දැන් මේ word එක explorer කියන වචනේ ගොඩක් වෙලාවට අපිට අතීතයත් එක්ක සම්බන්ධ වචනයක්ලු. මොකද දැන් කාලේ explorers-ලා ටිකක් අඩුයි. ඒ කියන්නේ අලුත් දේවල් හොයන අය ටිකක් අඩුයි ඉස්සරට වඩා. Which expresses the idea that exploring is perceived to be important only in the past but not in the present. This golden age is widely considered to be the 19th century. 19 වෙනි සතවර්ෂයලු මේ රන් අකුරෙන් ලියවිච්ච කාලයක් විදිහට හඳුන්වන්නේ explorers-ලාට. As if statements show a sense of disagreement shows that the writer disagree with this idea. හැබැයි writer මේකට if කියන වචනේ නෑ as if කියන වචන දෙක නිසා writer මේකට agree වෙන පාටක් අපිට නෑ. Moreover, the author continues with a number that argues that we have only studied 5% of the species we know. 5%ක්ලු අපි දන්න අයව මෙතන යොදාගෙන තියෙන species ලා කියන්නේ ජාතීන්. Which conveys that there is still a huge space area of knowledge to explore. ඒ කියන්නේ තව ගොඩාක් area එකක් අපිට තියෙනවා explore කරන්න. මිනිස්සුන්ට තියෙනවා. Implying a counter argument against the idea that exploring is no longer necessary at present. Therefore, D is the answer. ඒ නිසා අද කාලේ වෙනකොට මේ exploring අවශ්‍ය නැහැ කියන එක වැරදි කියන එක තමයි අපිට ගන්න වෙන්නේ. උත්තරේ D. In the sixth paragraph, when discussing the definition of exploration, the writer argues that sixth paragraph එකේ definition එකක් ගැන කතා කරද්දී writer argue කරන දෙයක් ගැන තමයි මේ කියන්නේ. Keywords විදිහට යොදාගෙන තියෙන්නේ definition, on professional interested, misunderstand, changed, historians and scientists, more value කියන වචන ටික තමයි මම යොදාගත්තේ. මේකේ උත්තරේ විදිහට මම ගන්නේ A. අපි බලමු කොහොමද ඒක ආවේ කියලා. The first sentence in paragraph 6 clearly states that each definition is slightly different and tends to reflect the field of endeavor of each pioneer. Pioneer කියලා කියන්නේ මේ ගවේෂණයන්ට මූලික වෙලා වැඩ කරපු කෙනෙක්. Pioneer කෙනෙක් කියලා අපි සාමාන්‍යයෙන් කියන්නේ මූලික වෙන කෙනෙක්ට ඕන දෙයකට. Okay? එතකොට මේ හැම pioneer කෙනෙක්ටම හැම මූලික වෙච්ච කෙනෙක්ටම endeavor කියලා කියන්නේ කැමැත්තක්. මොකක් හරි ඒගොල්ලන්ට කැමැත්ත ඇති වෙච්ච හේතුව. interest එකක් ඇති වෙච්ච හේතුව. ඒක වෙනස් උනාලු එක්කනාගෙන් එක්කනාට. ඒ කියන්නේ දැන් මට ඇති වෙන කැමැත්ත නෙමෙයි ඔයාට ඇති වෙන්නේ. ඒ වගේ. Hereby the word definition can be understood as how each person relates to the subject mentioned meaning of the word exploration. And field of endeavor is also professional interest. මේක තමුන්ගේ professional මට්ටම අනුව මේ කැමැත්ත කියන එක වෙනස් වෙනවා. ඒ කියන්නේ දැන් අපි හිතමුකෝ සත්තු ගැන හොයන්න කැමති කෙනෙක් කියලා. එයා ගිහිල්ලා ගස් ගැන හොයන්නේ නැහැනේ. එයා යන්නේ සත්තු ගැන හොයන්න පුළුවන් තැනකට. මුහුදේ ඉන්න මාළු එහෙම නැත්නම් ස්පීසීස්ලා ගැන හොයන්න කැමති කෙනෙක් කැලේකට රිංගන්නේ නැහැ. එයා යන්නේ මුහුදකට. ඩයිව් කරනවා. අන්න ඒ වගේ එක්කනාගෙන් එක්කනාට මේ ආසාවල් එහෙම නැත්නම් ඒගොල්ලන්ගේ කැමැත්තවල් වෙනස් වෙනවා කියන එක තමයි මේ කියන්නේ. Therefore, it can be understood as the idea that each person would relate exploration to his own professional interest. As a result, A is the answer. Hari, අපි යමු 32 වෙනි ප්‍රශ්නෙට. In the last paragraph, the writer explains that he is interested in. අන්තිම paragraph එකෙන් writer මොනාට කැමති කියන එකක් ගැනද එයා අදහස් කරන්නේ.
keywords විදිහට මම ගත්තේ last paragraph, personality, choice of places, human ability, new light, travel writing, evolve, changing demands, feelings. හරි. උත්තරේ B. අපි බලමු කොහොමද මේ උත්තරේ ආවේ කියලා. In the last paragraph, the author states that interests him in the last sentence. එයාට මොනවටද කැමැත්ත ඇති වෙන්නේ කියන එක last sentence එකේ තමයි කියන්නේ. How a fresh interpretation, even of a well-traveled route, can give its readers new insight. එයා කියනවා කලින් ගිහිල්ලා තියෙන පාරක මාවතක වුණත් fresh interpretation ඒ දේ අලුතෙන් හඳුන්වා දීමක් කියනවා නම් ඒක රීඩර් කෙනෙක්ට අලුත් ඉන්සයිට් එකක්ලු. ඒ කියන්නේ අලුත් අදහසක් දෙන දෙයක්ලු. Giving new insight or a fresh interpretation could here be understood as the act of casting new light. Casting new light කියලා කියන්නේ අලුත් අදහසක් දෙනවා කියන idea එක තමයි. And being well traveled means that the route is seen as familiar. well traveled කියලා කියන්නේ කලින් ගිහිල්ලා තියෙන මාර්ගයක නැත්තම් කලින් ඔයා කරලා තියෙන දෙයක් කියන එකෙන් අදහස් වෙන්නේ ඒ දේ ඔයාට හුරුයි කියන එක. familiar. Thus, it might be inferred that the author is interested in how new light could be cast on places that are familiar. So, the answer is B. ඒ කියන්නේ ඔයාට පුරුදු තැනක වුණත් පුරුදු දෙයක් වුණත් වෙනස් කෝණකින් වෙනස් විදියකට බලන එකක් ගැන තමයි එයාට අලුත් ඒ කියන්නේ එයා කැමැත්තක් ඇතිවෙන දේ කියලා එයා සඳහන් කරලා තියෙන්නේ. එතකොට ආන්සර් එක B. හරි අපි බලමු question 33 to 37. Look at the following statements and the list of explorers below. Match each statement with the correct explorer. දැන් මේකේ A to E ඔයගලන්ට explorers ලගේ නම් කීපයක් දීලා තියෙනවා. Peter Fleming, Rand Fiennes, Chris Bonington, Robin Hanbury Tennyson, Wilfred Thesiger. ඒක කියන්නේ එක විදියට pronounce කරන විදිය වෙනස්. අපි ඒ ගැන බොරු වෙන්න එපා ඔයගොල්ලෝ. ඒ කියන්නේ හරි උත්තරේ හොයන්න උත්සාහ කරන්න එච්චරයි මෙතන අදාළ. දැන් මේ දීලා තියෙන ඒ කියන්නේ ইনফර්මේෂන් වලට අදාළ පුද්ගලයා කවුද? අදාළ එක්ස්ප්ලෝරර් කවුද කියන එක තමයි මෙතනින් අහන්නේ. 33 වල අපිට කියනවා he referred to the relevance of the form of transport used. මේ travel එහෙම නැත්නම් මේ එක්ස්ප්ලෝරර් transportation එකක් ගැන කතා කරලා තියෙනවලු. අපි බලමු මම මේකට ආන්සර් එක විදිහට ගත්තේ E. ඒ කියන්නේ Wilfred Thesiger. අපි බලමු කොහොමද කියලා. The types of transport are brought up in paragraph 5 in the statement. If I'd gone across by camel when I could have gone by car. car කියන වචනවා ස්පොට් කරගත්තොත් ඔයාට හරි ලේසි උත්තරේ හොයන්න. මොකද අපි දන්නවා ඒ කියන්නේ මෙතන transportation එකක් ගැන කතා කරනවා කියන එක. නැත්තම් මේ exploring ගැන කතා කරන එකක් අස්සේ car ගැන කතා කරන්න ඕනේ නැහැ. It would have been a stunt. Where camel and a car are the different forms of transport used. කෙලින්ම උත්තරේ තියෙනවා E. අපි යමු 34th question එකට. He described feelings on coming back home after a long journey. දුර ගමනක්. ඒ කියන්නේ මේ explorer කෙනෙක් එයාගේ ජීවිතේ වැඩි කාලයක් ගත කරන්නේ exploring වලට, ගවේෂණයට. එයා ගොඩක් වෙලාවට එයාගේ ගෙදරින් පිට ඉන්න කෙනෙක්. එතකොට එහෙම කෙනෙක් සමහර වෙලාවට එයා ගෙදර එන්නේ ආපහු අවුරුදු 5කට අවුරුදු 6කට අවුරුදු 7කට සමහරලාට ඊටත් වඩා ලොකු කාලයකට පස්සේ. එතකොට ඒ ආපුවම එයාට දැනෙන ෆීලිං එක ගැන මොන රයිටර්ද කතා කරේ මොන එක්ස්ප්ලෝරර්ද කතා කරේ කියන එක ගැනයි මේ අහන්නේ. එතකොට ඔයා පැරග්‍රාෆ් 3 එකේදී දැක්කොත් loved ones කියන වචනේ ස්පොට් කෙරුවොත් ඔයාට ලේසි උත්තරේ හොයාගන්න. අපේ උත්තරේ A. අපි බලමු කොහොමද ඒක ආවේ කියලා. Peter Fleming talks of the moment when the explorer returns to the existence he has left behind with his loved ones. Loved ones කියපම අපිට කෙලින්ම ඔළුවට එන්න ඕන මේ කතා කරන්නේ ගෙදර ගැන කියලා. එතකොට අපේ උත්තරේ A. ඊළඟට අපි යමු 35 වෙනි ප්‍රශ්නෙට. He worked for the benefit of specific groups of people. මේ explorer ඒ කියන්නේ එක වර්ගයක එක ජාතියක මිනිස්සු කොට්ටාශයක බෙනිෆිට් එකක් වෙනුවෙන්ලු වැඩ කෙරුවේ. ඒ කියන්නේ මේ දේ කෙරුවේ. බෙනිෆිට් එකක් කියලා කියන්නේ අපි මෙතන ඒ කියන්නේ ඒගොල්ලන්ගේ මොකක් හරි දියුණුවක් වෙනුවෙන්. හරි. මේකේ උත්තරේ D. අපි බලමු කොහොමද මේක මම ගත්තේ කියලා. පැරග්‍රාෆ් 5 එකේ කතා කරනවා tribal people කියන වචනේ. ඕගලන්ට මේක ස්පොට් කරගන්න ලේසි නම්
tribe එකක් කියලා කියන්නේ වෙනමම ජන කොට්ටාශයක්, වෙනමම කට්ටියක්. ඔයගොල්ලෝ දන්නවනේ දැන් Red Indiansලා ඒ වගේ අය tribes. එතකොට ඒ වගේ දෙයක් ගැන කතා කරන්නේ අනිවාර්යයෙන්ම මේ මිනිස්සු එක කොට්ටාශයක් ගැනයි මෙතන කියන්නේ. එන්න එහෙම ඒ කියන්නේ ඔයාලට හොයාගන්න පුළුවන් වුණොත් ඒ ගැන කියවලා බලන්න. In paragraph 5, specific groups of people were brought up referred to as tribal people, for whom Robin Hanbury Tennyson worked on behalf as a campaigner. In other words, Robin Hanbury Tennyson was said to work for the benefit of specific groups of people, so D is the answer. ඒක හරිම ලේසි. මේවා එච්චර අමාරු නැහැ. අර එකම දේ ඔයා දැන් ඔයාලට තේරුණානේ මේකේ සිනොනිම්ස් උත් නෙමෙයි තියෙන්නේ. අර අදාළ ඒ අදාළ හේතුව එහෙම නැත්නම් අදාළ තොරතුරක් තමයි දීලා තියෙන්නේ. ඔයා ඒක තමයි ස්පොට් කරගන්න ඕන. 36. He did not consider learning about oneself as essential part of exploration. ඉගෙන ගන්න එක මේ සම්බන්ධයෙන් විශේෂ දෙයක් කියලා හිතපු නැති කෙනෙක්. හරි. උත්තරේ E. අපි බලමු කොහොමද ඒක ආවේ කියලා. The last sentence in paragraph 5 states that Wilfred Thesiger exploration meant regardless of any great self-discovery. The word regardless here shows that self-discovery, which could be understood as learning about oneself, is not an essential part of exploration. Therefore, the statement in this question is the idea of Wilfred Thesiger, suggesting E is the answer. මෙතන learning about oneself. ඒ කියන්නේ self discovery කියන වචනේ තියෙනවා. ඒ කියන්නේ තමුන් තනියම හොයාගෙන යෑම. තමුන් තනියම මොන හරි දෙයක් ඉගෙන ගැනීම. කෙලින් මෙතන උත්තරේ තියෙනවා answer E. 37th, he defined exploration as being both unique and of value to others. මෙයා විශ්වාස කෙරුවලු exploration කියන එක unique දෙයක්. ඒ කියන්නේ තමුන්ට විශේෂිත දෙයක්, ඒ වගේම අනිත් අයට valuable දෙයක් කියලා. අනිත් අයට ප්‍රයෝජනවත් දෙයක් කියලා. මගේ උත්තරේ B. මම බලමු කොහොමද මේක ආවේ කියලා. The first explorer mentioned in paragraph 5, Rand Fiennes, said that an explorer is someone who has done something that no human has done before. මෙයා කියලා තියෙනවා රෑන්ඩ් කියන එකනා කියලා තියෙනවා එක්ස්ප්ලෝරර් කෙනෙක් කරන දේ මීට කලින් කිසිම කියන්නේ මිනිස්සෙක් කරපු නැති දෙයක් කියලා. And also done something scientifically useful. සහ විද්‍යාත්මක වශයෙන් වැදගත්කමක් තියෙන දෙයක්ලු. There are two phrases we could look into this. දැන් මෙතන කෙලින්ම කියනවා no human has done before. ඒ කියන්නේ ඒක unique. තව කෙනෙක් කරලා නැති දෙයක්. ඒ වගේම something scientifically useful. ඒ කියන්නේ value to others. විද්‍යාත්මක වශයෙන් වැදගත්කමක් තියෙනවා කියන්නේ ඒක අනිත් අයට වැදගත් දෙයක් කියන එක. එතකොට මගේ උත්තරේ B. හරි 38 to 40. මේකත් summary completion එකක්. අපි බලමු කොහොමද මේකට answers අපි හොයාගන්නේ කියලා. No more than 2 words. underline කරගන්න උපරිම වචන දෙකයි ඔයාට fill කරන්න පුළුවන්. The writer has experience of a large number of blank and was the first stranger that certain previously blank people had encountered. He believes there is no need for further exploration of Earth's blank except to answer specific questions such as how buffalo eat. Okay. මේක තමයි summary එක කොටසක summary එකක්. අපි බලමු 38 වලට කොහොමද අපි උත්තරය ලියන්නේ කියලා. මේකේ keywords විදිහට මම ගත්තේ large number, first stranger, encountered කියන වචන තුන. මගේ උත්තරේ expedition කියන වචනේ. ඔයාට ඕන unique කියන එක ලියන්නත් පුළුවන්. හැබැයි ඒක අත්‍යවශ්‍ය නැහැ. හරි. අපි බලමු කොහොමද මම මේ උත්තරේ ගත්තේ කියලා. The author states that I have done a great many expeditions and each one was unique. As a great many is the same as large number of, the noun that we would fill in the first gap should be expeditions. මෙයා ගොඩක් කරා කියලා කියන්නේ great many expeditions. ඒ කියන්නේ ගොඩක් expeditions කරා කියන වචනේ තමයි මෙයා මෙතන කියන්නේ. Moreover, the described adjective unique used in the passage could also be added, making our full answer unique expeditions. ඔයාට කැමති නම් මේක දාන්න පුළුවන්. මොකද ඒක passage එකේ තියෙන වචනයක්. ඔයාට වචන දෙකක් ලියන්නත් හැකියාව තියෙනවා. ඒ නිසා ඒක ලිව්වොත් හොඳයි. හැබැයි expedition කියන වචනේ තමයි ඔයාගේ answer එක. unique කියන වචනේ නෑ කියලා ඔයාගේ උත්තරේ වැරදි නෑ.
Moreover, the writer has also lived for months along with isolated groups of people all around the world, even two uncontacted tribes. Writer මාස දෙකක් විතර තනියම ජීවත් වෙලා තියනවලු tribes එක්ක. ඒ කියන්නේ tribe එකක් කියලා කියන්නේ ඒ කියන්නේ group of people. මිනිස්සු කොට්ටාශයක්. දැන් red indiansලා ඒ වගේ. එයාලත් එක්ක uncontacted tribes. ඒ කියන්නේ මේ සමහර tribes තිබිලා තියෙනවා. ඒගොල්ලෝ ලෝකෙ වෙන කිසිම මිනිස්සෙක් එක්ක කිසිම contact එකක් කවදාවත් තිබිලා නැහැ. ඒකයි කියන්නේ uncontacted tribes කියලා. ඒගොල්ලෝ සම්පූර්ණ independent කට්ටියක්. තමුන්ගේ දේවල් තමුන්ම නිෂ්පාදනය කරගන්න කට්ටියක්. As uncontacted tribes refers to those who might have never encountered any person outside their own isolated groups. The writer could have been the first one to make contact with them, so the answer shall be either uncontacted or isolated in general. ඊළඟ එකට අපිට එන උත්තරේ ඒක. හරි. ඊළඟට අපි යමු මේක තමයි මම දැන් ඔයාලට එක්ස්ප්ලেইন කරුවේ. ඊළඟට අපි යමු අපේ 40th question එකට. keywords විදිහට මම ගත්තේ no need further exploration කියන වචනේ. උත්තරේ වෙන්නේ surface. අපි බලමු කොහොමද මම මේක ගත්තේ කියලා. The writer first says that the time has long passed for the great continental voyages, and the reason is that we know how the land surface is our planet lies. Exploration of if it is now down to the details, and that it's the era of specialists. It could therefore be inferred that the author believes there is no need for further exploration of the land surface. මිනිස්සු විශ්වාස කරනවා ඒ කියන්නේ මේගොල්ලෝ රයිටර් විශ්වාස කරනවා තවදුරටත් land surface එක ඒ කියන්නේ පොළව මතු පිට ඒ කියන්නේ ගොඩබිමක් විදියට තියෙන ඒවා තවදුරටත් ගවේෂණය කරන්න දෙයක් ඉතුරු වෙලා නැහැ කියලා. As the mechanism it is now known and there are more specialists to explore the details of it. Thus, land surface shall be the answer for question 40. අපි බලමු question එක ආපහු ටිකක්. මෙතන කියන්නේ he believes there is no need for further exploration of Earth's surface except to answer specific questions such as how buffalo eat. මෙතන මේ උදාහරණයක් දීලා තියෙන්නේ මේ වචනෙන් ඔයාට හරි ලේසි උත්තරේ ස්පොට් කරගන්න. හරි. ඉතින් මේවා තමයි ඔයාගේ අද මම ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරපු Cambridge IELTS Book 15th Reading Test 1 questions 40ම අපි explanation එකත් එක්ක මම ඔයගොල්ලොත් එක්ක අද කතා කරුවා. මම හිතනවා ඔයගලන්ට මේ ටික උදව් වෙයි කියලා. ඉතින් අපේ අනිත් වීඩියෝස් උත් බලන්න. තව අනිත් reading tests උත් මම පුළුවන් වෙලාවල් වලට හැකි ඉක්මනින් ඒ කියන්නේ පුළුවන් විදියට explanation එක මේ විදියට දානවා. ඒ වගේම tips තියෙනවා secret tips ඒවත් බලන්න. මේ සේරම උදව් කරගෙන ඔයාට ඔයාගේ IELTS සිහිනය සැබෑ කරගන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. So I wish you all the very best for your upcoming exam. Have a great day. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.